පඤ්ඤාසාර ස්වාමීන් වහන්සේ විසින් ඓතිහාසික මහියංගන සෑරදුන් සලපතල මළුවේ සිට පවත්වන ලද ධර්මදේශනයයි ඔබ මේ ශ්‍රවණයට සූදානම් වන්නේ. බුදුන් වහන්සේ මීට වසර 2600කට පෙර මහියංගනයට වැඩමවා එකල මහියංගන ප්‍රදේශය පාලනය කරන ලද යක්ෂ, දේව, නාග ආදී වංශිකයින්ට ඔවුන්ගේ භාෂාවෙන්ම දේශනා කරන ලද ධර්මය රන් පත්තිරිප්පුවක සුරැකිව තිබී නැවත සම්බුද්ධාගමනයෙන් වසර 2600කට පසු මෙසේ දේශනා කරනු ලබයි. අවසරයි ස්වාමින් වහන්ස. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා. සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධාන ශාසනං. පින්වතුනි, අද මේ ධර්ම දේශනාවෙන් පින්වතුන් බලාපොරොත්තු වෙන්නේ අපේ බුදුහාමුදුරුවන් වහන්සේ මහියංගනේ චෛත්‍ය රාජයාණන් වහන්සේ වැඩ ඉන්න මෙතෙන්ට වැඩම කරලා දේශනා කළ ධර්මය කොහේ හෝ සඳහන් වෙලා තියෙනවා නම් ඒ ගැන දැනගන්නට අහගන්නටයි මේ පින්වතුන් බලාපොරොත්තු වෙන්නේ. අපේ බුදුහාමුදුරුවන්ගේ ධර්මය බුදුහාමුදුරුවෝ පිරිනිවන් පාලා මාස 3කට පස්සේ ප්‍රථම සංගායනාවේදී ලේඛනගත වුණේ පාලි භාෂාවෙන්. මේ නිසා සූත්‍ර විනය අභිධර්ම කියන ත්‍රිපිටකයම පාලි භාෂාවෙන් ලේඛනගතව තියෙනවා. මහියංගනයට අපේ බුදුහාමුදුරුවෝ වැඩම කරලා ධර්ම දේශනා කළේ මහියංගන ප්‍රදේශවාසීව එදා හිටිය ජනතාවට, එදා හිටිය රජවරුන්ට, යක්ෂ නාග දේව අසුර කියන මේ ජනතාවට තේරෙන භාෂාවකින්. ඒ භාෂාවකින් දේශනා කළ ධර්මය සටහන් වෙලා ලියවෙලා තියෙන පත්තිරු. මේ රටේ පන්සල්වල, පුස්තකාලවල, පුස්කොළ පොත්වල, රන්පත්තිරු වල කොහෙ හෝ තියෙන්න ඕනෑ කියන මතයක් බුද්ධ ජයන්ති කාලේ 1955 56 කාලේ මේ රට පාලනය කරපු පාලකයන්ටත් මල්ලසේකර ආදී විද්වතුන්ටත් වැලිවිටිය සෝරත හාමුදුරුවෝ, ආනන්ද මෛත්‍රී හාමුදුරුවෝ ආදී හාමුදුරුවරුන්ටත් විශේෂ ඕනෑකමක් තිබුණා සොයා ගන්නට. කතරගම කිරිවෙහෙර ආශ්‍රිතව වැඩ වාසය කළ එළමල්දෙණියේ රේවත නායක හාමුදුරුවන්ගේ පොත්ගුලේ රන්පත්තිරුවක සිරි තිසුම නමින් මහියංගනයේ කළ දේශනාව එදා භාෂාවෙන් සටහන්ව තිබුණා. ඒ කාලෙම පුස්කොළ පොත් තුලින් පත්තිරුවක් සොයාගත් ආනන්ද මෛත්‍රී හාමුදුරුවෝ පූගොඩ විහාරෙ තිබිලා. මේ නිසා මේ පත්තිරු දෙකේ කියවීම් කිරීම එදා උගතුන් විසින් සිද්ධ කළා. පූගොඩ නිසා මට සම්බන්ධ වෙන්න සිද්ධ වුණා ආනන්ද මෛත්‍රී හාමුදුරුවොත් එක්ක මේ පත්තිරු වල වැඩවලට. එළමල්දෙණියේ රේවත නායක හාමුදුරුවෝ ගාව තිබිච්ච රන්පත්තිරුව තමයි වඩාත් පැහැදිලි නිවැරදි නිරවුල් පත්තිරුව. ඒ පත්තිරුව ආනන්ද මෛත්‍රී හාමුදුරුවොත් හරිසෙන් අවබුදු මහත්මයාත් මල්ලසේකර මහත්මයාත් ආදී පඬිවරුන් පරිශීලනය කළා, තීරණය කළා මේ තමයි එදා ලංකාවේ භාෂාව කියලා. ඒ භාෂාවෙන් දේශනා කළ පත්තිරුවේ පිටපතක් මේ මොහොතේ මම දැන් තියාගෙන ඉන්නවා. ඒ පත්තිරු පිටපත පසුගිය කාලේ මම ලංකාවේ නැති කාලේ පොතක් වශයෙන් මුද්‍රණය කරලා තිබුණා. නමුත් අපේ බෞද්ධ පින්වතුන් අතරට මේක වැඩි යන්නේ නැහැ. සිරි දෙසුම කියන මාතෘකාවෙන් මේ පත්තිරුව පොඩි පොත මුද්‍රිත වෙලා තිබිච්ච හින්දා. මේ නිසා මේ දේශනාවේ මූලික තත්ත්වය අවබෝධ කරන්ට අපි දැනගත යුතු ප්‍රාථමික කරුණු ගොඩාක් තියෙනවා. ඒ නිසා මේ මූලික ප්‍රාථමික කරුණු පැහැදිලි කරලා ඊට පස්සේ මේ එදා බුදුහාමුදුරුවෝ දේශනා කළ මේ ධර්මය ගැන කරුණු පැහැදිලි කරනවා. මුළු දේශනාවම ත්‍රිපිටකයේ තියෙන ගාථාවකට එක්තැන් කළාම හම්බ වෙන්නේ සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධාන ශාසනං කියන මේ ශාසන ප්‍රාතිමෝක්ෂ ගාථා ධර්මයටයි. ප්‍රාථමික වශයෙන් අපි දැනගෙන තියෙන්න ඕනේ මේ මහා පෘථුවිය ඇති වුණාම ඒ මහා පෘථුවිය වරින් වර කලින් කල වෙනස්කම් වලට මුහුණ දෙනවා. මහා විනාශයන්ට මුහුණ දෙනවා. මේ නිසා ඒ මහා පෘථුවිය හටගන්න ඉස්සර මොකවත්ම නැති වෙනකම් පිච්චිලා ඉවර වෙන එකට කියනවා මහා කල්ප විනාශ කියලා.. කාලාන්තරයක් ගියාට පස්සේ අනුක්‍රමයෙන් පඨවි ආප තේජ වාය කියන මූල ධර්ම එකතු වෙලා රවුම් රවුම් ගෝල ගෝල තැන් තැන් වල හැදිලා අපේ පෘථිවියත් ඒ වගේ වායු ගෝලයේ කැරකෙන රවුම් බෝලයක් වෙලා ඒ බෝලේ කාලාන්තරයකින් හොඳට තිබිලා තව කාලාන්තරයකින් ආයි විනාශ වෙලා තව කාලයක් හොඳට තිබිලා තව කාලයකින් ඒක ආයි විනාශ වෙලා ඔහොම වෙවී එන අන්තර විනාශ වලට කියනවා අතුරු කල්ප විනාශ කියලා. මේ පෘථිවිය ඇති වෙච්ච මූලිකම කාල සීමාවේදී මේ මහ පොළොවේ පහළ වෙච්ච පළවෙනි බුදුහාමුදුරුවෝ කකුසඳ බුදුහාමුදුරුවෝ. කකුසඳ බුදුහාමුදුරුවෝ පහළ වෙලා ඉන්න කාලේ මේ මහියංගනය පිහිටි මේ අපේ ලංකාව කිව්වහම අද තියෙන ලබු ගැට්ට කියලා හිතන්න එපා, මීට වඩා විශාලයි, ලොකුයි. ඉන්දියාවෙන් භාගයක් ලංකාව කියන එකට අයිති. ඒ කාලේ මේ අපේ රටට කිව්වේ ඕජ දීප කියලා. ඕජ කියන්නේ පැතිරිච්ච, ව්‍යාප්ත වෙච්ච, දීප කියන්නේ දිවයින කියන එකයි. භූමිය කියන එකයි. ඒ කකුසඳ බුදුහාමුදුරුවෝ මේ පැතිරිච්ච විශාල ඕජ දීපේ අපේ ගෞතම බුදුහාමුදුරුවෝ වැඩම කළා මෙතෙන්ටම වැඩම කරලා මෙතනම බණ කියලා මේ රටේ මිනිස්සු පහදවලා තියෙනවා. ඒ වගේම කකුසඳ බුදුහාමුදුරුවන්ගෙන් පස්සේ කෝණාගමන බුදුහාමුදුරුවන්ගේ කාලෙදී මේ අපේ රට අපේ භූමිය හැඳින්වුවේ වරදීප කියලා. වරදීප කියන කාලෙත් මේ බිමට ඉන්දියාවේ ගෝදාවරි නදියෙන් මෙහා කොටස මේකට අයිති. මහා විශාල භූමි භාගයක්. ඒ කාලේ කෝණාගමන බුදුහාමුදුරුවොත් මේ බිමට වැටලා මෙතනම සමාධියෙන් ඉඳලා මේ අපේ අයට බණ කියලා ධර්ම දේශනා කළා. කකුසඳ බුදුහාමුදුරුවන්ගෙන් පස්සේ කාශ්‍යප බුදුහාමුදුරුවෝ බුදු වෙනකොට අපේ රටේ එක සීමාවක් බැබිලෝනියාව. මාලදිවයින් මැඩගස්කාර් කියන ඒවා මේ රටේ භූමිය. ඉන්දියාවෙන් අද වෙන් වෙලා හිට යාපනයේ ඉන්දියාවයි වෙන් කරන තීරුව දක්වාම මුහුදෙන් වට වෙලා තිබුණා. මුහුදෙන් වට වෙලා තිබුණට අර ඉන්දියාවයි ලංකාවයි අතර 71.5ක විතර අනන්ත පරිමාණ ගැඹුරු මුහුදු තීරයක් තියෙන්නේ. ඒ ගැඹුරු මුහුදු තීරයේ පළල තවම 70ක්වත් නෑ. ඒ හින්දායි අර පොළොවේ තියෙන දූපත් බෙදෙනකොට නාගදීපය, ඒ ළඟ තියෙන අනිත් දීපය මණ්ඩදෙව් ලංකාවට අයිති කියලා ඉන්දියාව තීරණය කළේ. ඒ භූමි භේදය උඩ. ලංකාවට ඉස්සර ඉඳන්ම අයිතිව තිබිච්ච ඉතිහාසික නිගමනය උඩ ඒක ලංකාවටම පැවරන්න සිද්ධ වුණා. ඒ පැලීමෙන් පස්සේ මේ වරදීපය හැඳින්වෙන්නේ මණ්ඩදීප කියලා. මණ්ඩදීප කියන එක මණ්ඩ දිව් මණ්ඩ තිව් කියලා හිට දූපත් සමූහයක් අයිති වුණා. බැබිලෝනිය දක්වා විශාල දූපත් සමූහයක්. අද ඉන්දුනීසියාව කියන්නේ දූපත් සමූහයක්. එදා ලංකාව මණ්ඩ දිව් කියන්නේ ඒ වගේ විශාල දූපත් සමූහයක්.. ඒ දූපත් සමූහය මණ්ඩ තිව් කියලා වෙන් කරනකොට ඉන්දියාවේ තිබිච්ච අර කොටස අයින් වුණේ නෑ. මේ නිසා විශේෂ නමක් හැදුනා මේ මණ්ඩ තිව් වලට. සී කියන්නේ ඉංග්‍රීසියෙන් මුහුද. සිංහලෙන් සී කියන්නේත් මුහුද. ඉංග්‍රීසි ලැටින් භාෂා ඔක්කොම හැදුනේ සිංහල භාෂාවෙන්. ඒක නිසා සී සිඳු කියන වචන මුහුදට පාවිච්චි කරනවා. එතකොට සීදු මුහුදෙන් වට වෙච්ච දූපත. ඉකාරයට සිඳ කියන තැනට සංඥක වෙලා තියෙනකොට ඒ සංඥක ස්වරූපයට ඉන්දියාවේ ආර්ය භාෂාවලදී බිඳුවක් හැදෙනවා. ඉංග්‍රීසි ලැටින් භාෂාවලදී බිඳුවක් හැදෙන්නේ ඇදෙනවා. ඒක හින්දා ඉංග්‍රීසියේදී ඒක C කියලා ඇදෙනවා. ලැටින් වල C කියලා ඇදෙනවා. සංස්කෘත භාෂාවේදී බිඳුව හැදෙනවා. සිං හැදෙනවා. සිං ළඟින් දූ දැම්මහම සින්දු කියලා හැදෙනවා. සින්දු කියන එකේ සිදස් සඟරාවේ තියෙනවා සකරට ආදේශ හකරක් කියලා. සකාරය තියෙන තැන් වලට හකාරය ආදේශ වෙනවා කියලා. සයන්න වෙනුවට හයන්න කියවනවා කියලා. එතකොට සින්දු කියන එක හින්දු කියලා කියනවා. සින්දු කියන්නේ හින්දු කියන්නේ මේ අපේ ලංකාවට. අද ඒක ඉන්දියාවට භාවිත කරන හේතුවත් අපි දැනගෙන තියෙන්න ඕනේ. සින්දු කියන නම මුලින්ම භාවිත කළේ මේ මණ්ඩ දිවයිනට ලංකාවට. ඒ ලංකාව සින්දු කියන මුල් නමින් සඳහන් වෙච්ච බොහෝ සඳහන් තියෙනවා. එතකොට සින්දු දිවයින කියන මේ වචනය බොහෝ විට සෙල්ලිපිවලදී සින්දු කියන එක ලංකාවේ දෙයක් ගැන කියනවා. නමුත් මිනිස් පුරාවිද්‍යාඥයින්ට පැටලෙනවා සින්දු කිව්වහම ඉන්දියාවට සම්බන්ධ කරලා හිතන්න ගියාම. එතකොට නිගමන වරදිනවා. එතකොට සින්දු කියන වචනය අපේ රටට තිබිච්ච වචනයක්. මේ අපේ රට ඉස්සර හුඟා ගිනි කඳු වලින් භූමියේ ප්ලේට් එක පිපිරීම් වලින් ඇතිවෙන සුනාමි වලින් හුඟක් විනාශ වෙලා තියෙනවා. ඒ හින්දා බැබිලෝනියාව දක්වා තිබිච්ච මුහුදු තීර ඔක්කොම නැතුව ගිහින් තියෙනවා දැන්. ඔය භූමි ප්ලේට් එක බිඳෙන වෙලාවල් වල නොඑක් නොඑක් විදියට සිදුවෙන සිදුවීම් වලදී මම මුලින් කිව්වනේ ඉන්දියාවයි ලංකාවයි අතර මුල්ම ප්ලේට් එක බිඳුනහම පොඩි පරතරයක් ඇති වුණා. අවුරුද්දකට 0.5 ගානේ දකුණු ඇට්ලැන්ටිකාව දක්වා ලංකාවේ පැත්ත ඇලවෙනවා. ඒක හින්දා දැන් මේ ගත වෙච්ච කාලේ ඇලවීම හැතැක්ම එකහමාරක් කටත් වැඩි ප්‍රමාණයක් දැනට විශාල කපොල්ල හැදිලා තියෙනවා. ඔය මුල් පිපිරීමයි ඇලවීමයි ඇතුව භූමියේ ඇති වෙච්ච වෙනස්කම් නිසා අපේ රටට තිබිච්ච ගිනි කඳු ජාවා, සුමාත්‍රා, ඉන්දුනීසියා කියන රටවල් වලට තල්ලු වෙලා තියෙනවා. ඒ හින්දා අපේ රට ගිනි කඳු වලින් දැන් සුරක්ෂිතයි. නමුත් සුමාත්‍රාව, ඉන්දුනීසියාව, ජාවා අවුරුද්දකට වරක්වත් ගිනි කන්දකින් පීඩා ලබනවා. ඕක උනේ අර ප්ලේට් එක පිපුරුනහම ගිනි කඳු ප්‍රවණතාවය අනිත් පැත්තට හැරිච්ච එක. දැන් මුලින් ගිනි කඳු තිබිච්ච හින්දා අපේ රටේ උස කඳු තියෙනවා මැද. තැන්න හැමතිස්සෙම ඒ පිපිරෙන වෙලාවට ගහගෙන ගිහින් තියෙනවා. මණ්ඩතිව් කියන කාලේ සින්දු කියන කාලේ මේ රටේ. මේ රටේ අය සින්දු කියන කාලේ නේ, මේ රටට සින්දු කියලා ව්‍යවහාර කරපු කාලේ. කාශ්‍යප බුදුහාමුදුරුවෝ මේ ලංකාවට වැඩම කරලා මහියංගනේ මේ සෑය තියෙන තැනම ඉඳලා ධර්ම දේශනා කරලා වැඩම කළා. කාශ්‍යප බුදුහාමුදුරුවන්ගෙන් පස්සේ ඒ ශාසනය අවසන් වෙලා මේ පෘථිවිය විනාශ වෙලා මිනිස්සු නැවත හැදීගෙන එනකොට අපේ ගෞතම බුදුහාමුදුරුවෝ පහළ වෙන්න අවුරුදු 58,000කට ඉස්සර මේ රටේ මණ්ඩතිව් කියන නම වෙනස් වෙවි වෙනස් වෙවි ගිහිල්ලා මන්තිව්, මණ්ඩතිව්, පලසි මණ්ඩු ආදී නම් ව්‍යවහාර කරන්න පටන් ගත්තා. ඒ මොකද දැන් පොළොව කැඩිලා දූපත් දූපත් ගොඩක් බවට තියෙන හින්දා. ඔය කාලේ රජ කෙනෙක් පත් කරන්න ඕන වුණා මේ දූපත් වල ඔක්කොටම එක රජ කෙනෙක්. දැන් මුහුදෙන් වෙන් වෙච්ච එක එක දූපත් පාලනය කරනවා විවිධ පාලකයෝ. නමුත් මුළු රටම මණ්ඩතිව්. එතකොට මේ මනු දිවක් කියන දිවයිනක් වශයෙන් එක දිවයිනකට එක අග රජෙක් තෝරගන්න ඕනයි කියලා මුළු රටේම දූපත් පුරාම අඬබෙර ප්‍රචාරය කළා. ඔහොම අඬබෙර ප්‍රචාරය කළාම බොහොම දෙනෙක් ඉදිරිපත් වුණා රටේ නායකත්වයට හැම දූපතකින්ම එක්කෙනා එක්කෙනා. අපේ රටේ මොන ඡන්දයක් තිබ්බත් කෙළ කෝටියක් ඉදිරිපත් වීම සිරිතක් නේ. ඒක එදත් වුණා. හුඟක් දෙනෙක් ඉදිරිපත් වුණා. ඔය ඉදිරිපත් වෙච්ච අය එක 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 ඉන්ටර්විව් වලින් කැපි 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 හැලි හැලි ගියා. පහුගිය කාලේ රූපවාහිනී නාලිකාවක මොකද්ද තිබුණනේ තරඟයක්, එක්කෙනා එක්කෙනා කැපිලා කැපිලා යනවා, එක්කෙනා දෙන්න කැපෙනවා, කැපිලා අන්තිමට තුන් දෙනාට විතර ඇවිල්ලා එක්කෙනෙක් තෝරගන්න තැනක් තිබුණේ. ඒ වගේ තත්ත්වයක් ඇති වුණා මේ මන්තිව් වලට තනි රජෙක් සම්මත කරගැනීමේ ඡන්දෙට. කුඹුරක වැඩ කරන ගොවි මහත්තයෙක්. ඒ ගොවි මහත්තයාගේ නම කල්සෙන්. කල්සෙන් කියන එක වංශත්ත ප්‍රකාශනීය මහවංශයට පෙර පොතේ කාලසේන කියලායි සඳහන් වෙන්නේ. මේ කාලසේන මේ සටනට ඉදිරිපත් වුණා. එයා ගියේ හරකෙක්ගේ පිටේ ගොන් වාහනේ. කුඹුරේ වැඩ කරන්නේ කුඹුරුකාරයින්ට ගොවියට තියෙන හොඳම රථය ගොනා. ඒක හින්දා ගොනෙක්ගේ පිටෙන් ගියා. අනික අය තම තමන්ට තියෙන දේවල් වලින් එන්න ඇති මොනවෙන් ආවද කියලා සටහනක් නෑ. කොහොම හරි තරඟෙන් දිනුවා මේ කාලසේන. කාලසේන මණ්ඩතිව් වල අග රජ්ජුරුවෝ වුණා. අග රජ්ජුරුවන්ට කියන්නේ ඊශ්වර කියලා. දැනුත් ගණේශ්වර කියලා භූපාලේශ්වර, මහින්දරත් ත්‍රි ලංකේශ්වර කියලා මල්වත්තෙන් දුන්නේ. ඔය වගේ ඊශ්වර කියන වචනය යොදන්නේ මුළු රටේ ප්‍රධාන රජුරවන්ට. අනික් යුව රජවරු ප්‍රාන්තවල රජවරුන්ට නෙමෙයි. මහා සම්මත මේ රජුරෝ සියලු දෙනාගේ සම්මතයෙන් තෝරපු හින්දා මහා සම්මත කියන නමින් හැඳින්නුවා. මන් තිව්වල රජුරෝ නිසා මනු රජුරෝ කියලා නමකින් හැඳින්නුවා. මේ රටේ නායකයා නිසා ඊශ්වර නමින් හැඳින්නුවා. ඊශ්වර ආවේ ගොනාගෙන් නිසා ඊශ්වරගේ වාහනේ ගොන් වාහනේ වුණා. පසු කාලෙක මෙයා ඊශ්වර දෙවියන් වුණා. ඊශ්වර දෙවියන්ගේ වාහනේ ගවයා. ඒ නිසා ඊශ්වර දෙවියා වුණේ අපේ රටේ මුලින්ම පත් කළ ප්‍රධාන රජතුමා.. කාලසේන රජ්ජුරුවෝ. කාලසේන ගෝපියන් නිසා මේ රටේ වැඩ පැවරුවා එක එක වර්ගවලට. මේගොල්ලෝ පේස කර්මාන්තය කරන අය, මේගොල්ලෝ මැටි කර්මාන්ත කරන අය, මේගොල්ලෝ යකඩ කර්මාන්ත කරන අය, මේගොල්ලෝ රත්රන් වැඩ කරන අය, මේගොල්ලෝ නැකත් වැඩ කරන අය කියලා වෙන් කළා. ඕක අද වෙනකනුත් නැකත් කරන මිනිස්සු නක්ෂත්‍රිකයෝ නැකති කියනවා. නොයෙක් නොයෙක් කර්මාන්ත කරන අයට කර්මාන්තකාරයෝ කියනවා. පේස කර්මාන්ත කරන අයට, රෙදි කර්මාන්ත කරන අයට ඒගොල්ලෝ රෙදි පාට පාට කරලා හදන හින්දා පාට කරනවා කියන එකට පාලි වචනේ රජක කියලා පාලි සඳහන් කරනවා. ඒගොල්ලෝ රෙදි කරන අය. නව කර්මාන්ත රත්රන් බඩු රෙදි බඩු ආදිය කරන අය කාර්මිකයෝ. ඒ වැඩ වෙන් කරලා හිට ඒගොල්ලන්ගෙන් උපදින පරම්පරාවල් ඒ වැඩම කරන්න ඕනේ ගොවියා. අර ඔක්කොටම තමන්ගේ කුඹුරෙන් උපයන ධනය බෙදන්න ඕනේ කුඹුරෙන් බෙදෙන දාට. ඒ හින්දා හැම කෙනෙකුටම බෙදන්න ඕනේ. කුල කිව්වේ අඩු වැඩි කිරීමක් නෙමෙයි. කුලපති කියන්නේ ගෘහපතියට. ගොවි කුල කියන්නේ අර කෘෂි කර්මාන්ත කරන ගෙවල් වල මුල් මිනියට. ඒ වගේ මේ කුල කියන එක මේ අඩුවක් ඇති එකක් වුණේ නෑ. ඒක පස්සේ මේ දෙමළ බලපෑම නිසායි ඉන්දියාවේ පුරුද්දකට ඒක අඩු වැඩි කරලා ඊට පස්සේ යුරෝපියෝ ඒක එහෙම තහවුරු කරලා හිට මේ මිනිස්සු භේද භින්න කළේ. නමුත් ඉස්සර එහෙම තිබුණේ නෑ. අම්මගේ සහෝදරයා මාමනේ. තාත්තගේ සහෝදරි කවුද? නැන්දා. කොයි වෙලාවකවත් අර පේස කර්මාන්ත කරන අයට ගෑනු කෙනෙක් නම් අම්මගේ සහෝදරිය වාගේ තමන්ගේ එක ලේ නෑ අය වගේ කතා කරන්නේ රෙදි නැන්දා. හේන් වල කපු කර්මාන්ත කරන හින්දා කුවේණිත් කපු කර්මාන්ත කරපු එක්කෙනෙක්. ඒත් අපේ රටේ රජ පරම්පරාවක්. ඒගොල්ලෝ හැඳින්නුවේ පිරිමි නම් මාමා. වළං හදන අයත් එහෙමයි, කොයි නැකත් හදන අයත් එහෙමයි. නැන්දා මාමා කියලා එක ලේ නෑකමින් තිබ්බේ අඩුවක් වැඩියක් එක මිනිහෙකුටවත් මේ භූමිය තුල සිදු නොවීම පිණිසයි. පොදු මානසික මිනිස් අයිතිවාසිකම පරිපූර්ණිතව මේ රටේ සුරක්ෂිත වුණා. පසු කාලීනවයි ඒවා කඩා බිඳ දමලා හිට ඒවා මේ ඉන්දියාවේ ක්ෂත්‍රිය, බ්‍රාහ්මණ, වෛශ්‍ය, ශුද්‍ර කියන මේ වැරදි මතයකට යන්න නතු කරලා හිට අපේ මිනිස්සු භේද භින්න කරලා කඩලා දැම්මේ. මොකද විදේශිකයන්ට අපි භේද භින්න වෙන තරමටම මේ රට යටත් කරලා තියාගන්න ලේසිනේ. ඒකටයි ඒක එහෙම වුනේ. ඒ හින්දා අපි කවදාවත් හිතන්න එපා අපි එක්සත් එකම මිනිස් සංහතියක් ඇතුව හොඳම මානව අයිතිවාසිකම් ඇතිව ජීවත් වුණු රටක්. මේ රටේ ඔය විදිහට ජීවත් වෙච්ච මේ මිනිස්සු අතර අර මහ සම්මත රජ්ජුරුවෝ සම්මත කරන්නට නැකතක් හැදුවා. ඒ නැකතට ලග්නේ ගත්තේ මේෂ ලග්නේ. මේෂ ලග්නෙට සූර්ය ග්‍රහය උච්චයි. මීන රාශියෙන් ඉඳන් මේෂ රාශියට මේ සූර්යයා උච්ච කරන්න ඕනේ වුණා. ඇයි රජ්ජුරුවන්ගේ රාජකීය බලය තියෙන සූර්යගේ සූර්යයා උච්ච කරලා ගන්න ඕනේ වුණා. ඒක හින්දා මේෂෙන් මීනෙට එන දවස ඒ නැකතට යෙදුණා. එදා නැකත අස්විද නැකත වුණා. හරියටම මේ පෘථිවියට මීනෙන් මේෂ රාශියට සූර්යයා ගමන් කරන තැනදී පෘථිවියට කෙලින්ම ආලම්බනය වෙන තැන මන්නාරම. ඒක හින්දා. මේ මහා සම්මත රජ්ජුරුවන්ට අභිෂේකය කරන්නට ආරාමයක් හැදුවා, මණ්ඩපයක් හැදුවා. මනුට අභිෂේක කරපු අරම හදපු තැන නිසා එතෙන්ට මන්නාරම කියනවා. මන්නාරමට තමයි හරියටම මේ සූර්යයාගේ මීනෙන් මේසට යෑමේ දවස ඇතුල් වෙන්නේ. එදා ඉඳන් මේ රටේ ඒ දවස අවුරුදු දවස වුණා. සින්දු රටේ මනු රජ්ජුරුවන්ට අභිෂේකය කරපු දවස නිසා ඒක සින්දු අවුරුද්ද වුණා. ඒ සින්දු අවුරුද්ද අපේ අවුරුද්ද, අපේ රටේ අවුරුද්ද. මේ අවුරුද්ද අපි මේ විදියට දිගටම පවත්වාගෙන එනවා. නමුත් මනු රජ්ජුරුවන්ට හරි ගැටලුවක් ඇති වුණා. දේවියට ළමයි හම්බ වෙන්නේ නෑ. දැන් මොකද කරන්නේ? නොයෙක් නොයෙක් බාරහාර කරනවා, නොයෙක් දේ කරනවා, හරියන්නේ නෑ. මේ රටට නමක් හැදුනා ඉසි මනු දූ කියලා. පල ඉසි මනු දූ, පලසි මණ්ඩු කියලාත් ලංකාවට ඒ කාලේ කිව්වා. ඉසි කියන්නේ පසේ බුදුවරුන්ට. ත්‍රිපිටකයේ ඉසිගිලි සූත්‍රයේ ඉසි කියලා කියන්නේ පසේ බුදුවරුන්ට. ඵල ප්‍රසිද්ධ ඉසි ඉසිවරුන් ජීවත් වන පසේ බුදුන් ජීවත් වන මනු දූ නිසා මණ්ඩ තිව් නිසා මේකට ඵල ඉසි මනු දූ කියලා නමකුත් තිබුණා. මේකේ ප්‍රසිද්ධ පසේ බුදුරු දෙන්නෙක් හිටියා මේ මහා සම්මත රජුන්ගේ මනු රජුන්ගේ කාලේ. පරම් ඍෂි අගම් ඍෂි කියලා. පරම් පසේ බුදු අගම් පසේ බුදු කියලා. මේ දෙන්න ගාවට ගිහිල්ලා හිට කළ යාඥාවකින් පස්සේ පුතෙක් හම්බුණා. ඒ පුතා හම්බ වෙච්ච දවසත් පෝය දවසක්. පුතාට සිංහලෙන් කියන්නේ සන් කියලා. දම්පිය අටුවා ගැටපදේ සනුර කියලා කියන්නේ සහෝදරයාට. එක උරෙන් එක කුසෙන් බිහි වෙන හින්දා සහෝදරයාට සනුර කියලා කියනවා. අපේ මිනිස්සු තරහා ගියාම තොපේ සනු හරේම නැති කරනවා කියලා කියන්නේ සන් උණු හරේ. දරුවන්ගෙන් දරුවන්ගෙන් වැඩි වැඩි යන පරම්පරාවම නැති කරනවා කියලා තමයි සනු හරේ නැති කරනවා කියන්නේ. සන් කියන්නේ දරුවට. එතකොට සන් උපන්නේ පසළොස්වක දවසක. පසළොස්වක දවසට කියනවා ඒ දරුවා උපන්න පෝය දවසට කියනවා සන් පෝය. සන් පෝ. සිංහලේ සිරිතක් තමයි ස්වර අඩු එක මුලට ගිහින් වැඩි එක අගට යනවා. එතකොට පෝ සන්. සන් කියන වචනේ සොන් කියලාත් සඳහන් වෙනවා. එතකොට ඒක පෝ සොන්. පොසොන් පෝය දවසේ තමයි මනු රජ්ජුරුවන්ට දරුවා උපන්නේ. ඒක හින්දා පොසොන් පෝය දවසත් මේ රටේ ජාතික උත්සව දවසක් වුණා ඒ රටේ හිටිය මිනිස්සුන්ට. ඒ විදිහේ ලොකු උත්සව ශ්‍රීයෙන් මේ රටේ නොනවත්වාම මිහිඳු වෙන දවසෙත් ඒ උත්සවය පැවැත්වුණා. පොසොන් උත්සවය අදත් කෙරෙනවා. මිහිඳු හාමුදුරුවෝ ඊට පස්සේ ඒකේ නායකයෙක් බවට පත් වුණා. නමුත් මනු රජ්ජුරුවන්ගේ ළමයා හම්බ වෙච්ච දවස තමයි ඒ දවස. දරුවා පෝය දවසේ උපන්නාම බොහොම ලස්සනට දිලිසෙනවා. ඒ හින්දා දරුවට නම තිබ්බා දිලීප කුමාරයා කියලා. රඝු වංශ කුමාර සම්භව සේතුබන්ධ ආදී සංස්කෘත පොත්වල දිලීප කියලා හිට සටහන් කරන්නේ ඒ කුමාරයාට. එතකොට පොසොන් දවසත් මේ රටේ ජාතික උත්සව දවසක් බවට පත් වුණා. දැන් හොඳට මතක තියාගන්න ඕනේ මේ දවස් අපිට වැදගත් වුණේ බොහොම ළඟ නෙවෙයි, බොහොම ඉස්සර ඉඳන්. ඉස්සර පස්සේ ඉන්දියාව අයිති කරගත්තට පටන් ගත්තේ මෙතන. එතකොට මේ විදිහට තියෙන කාලෙදී බුදුහාමුදුරුවෝ බුදු වෙන්න අවුරුදු 26 හමා 26000 හමාරකට ඉස්සර මේ මහ පොළොව කැඩලා බිඳලා සුනාමියක් ඇති වෙලා ඔක්කොම ගහගෙන ගියා බැබිලෝනියාව පැත්තට.. බැබිලෝනියාව පැත්තට ගහගෙන ගියාම ඒ මිනිස්සු දැන් තැන් තැන් වල läග läග යනවා. ඇයි කවුරුවත් නෑනේ, භූමියකට තල්ලු වුණා. දැන් ඒ භූමියේ යනවා. කොහොමත් අර අපේ භූමි ප්ලේට් එක බිඳුනට පස්සේ සුනාමි පටන් ගන්නෙ නැගෙනහිර පැත්තේ, ඉන්දුනීසියාව පැත්තෙන්. ඒ වතුර ගලන්නේ බටහිරට. පහුගිය කාලේ සුනාමියේදී මාලදිවයින් වලට මාතර බස් එලවගෙන ගිහිල්ලා තිබුණා. ඩ්‍රයිවර්ලාද මාළුද දන්නේ නෑ. පත්තරවල ෆොටෝ හිටන් දාලා තිබුණා මාතර බස් එක මාලදිවයිනේ ඉන්නවා. ඒ විදිහට ගහගෙන යනවා. මිනිස්සුත් ගහගෙන ගියා. ගහගෙන ගියාම තැන් තැන් වල läග ලගා යන හින්දා මුන්ට ලගින්නෝ කියලා කිව්වා. ඔය ලගින්න කියන වචනේ තමයි ලැටින් කියලා හැදුනේ. මුළු ලැටින් භාෂාව පුරාම තියෙන්නේ සිංහල. ඒකෙන් හින්දා ලැටින් භාෂාවේ සන් කියන වචනේ තමයි ඉංග්‍රීසියේ සන් උනේ. ඒ ලැටින් කියලා කිව්වේ අපේ රටේ මිනිස්සු. ඉතින් අපේ සන් කියන වචනේ තමයි එතන පාවිච්චි වෙන්නේ. අපේ සින් කියන වචනේ තමයි ඉංග්‍රීසියෙන් මුහුදට සී කියන්නේ. ඉංග්‍රීසි භාෂාවේ ඕනම වචනයක් අරගත්තොත් අපේ වචනයක් තියෙනවා. මද, පාද, එතකොට ඔළුවේ ඉඳන් කියන වචන ටික ඔක්කොම දැන් අපි කියනවනේ අපේ අනුශාසනාවේදී හාමුදුරුවෝ කියන්නේ සියලු දෙවියෝ සහ පිරුවරින් මෙහි හිය යුත්තේය කියලා. ඊය යුත්තේය. ඊය කියලා කියන්නේ මෙතන. මෙතෙන්ට එන්න කියන එක. ඊය හි කියන්නේ සප්තමී හි ප්‍රත්‍යය. හියන්න මුලට දාලා ඊය කියන්න බලන්න. කොහොමද කියවෙන්නේ? හිය. හිය කියන්නේ ඉංග්‍රීසියෙන් මෙතන. ඒ හින්දා ඉංග්‍රීසියේ කොතනකවත් ලැටින් වලින් බෙදිච්ච වචනයක් නෑ සිංහල නොවෙච්ච. හැම වචනයක්ම සිංහල. දැන් අපි මේ ඇඟිලි ටික මෙහෙම කරලා මේක මිට්ට මොලවනවා. මොකද්ද අපි ඒකට කියන්නේ? මිට්ට මොලවනවා. උපාසකම්මලා දර කඩලා මොකද්ද ලණුවකින් කරන්නේ? මිටි බඳිනවා. හතර දෙනෙක් පස් දෙනෙක් හරි ඊට වැඩි සංඛ්‍යාවක් හරි එකතු වෙලා හිට තීරණයක් ගන්න කතා කරනවා නම් මොකද්ද ඉංග්‍රීසියෙන් කියන්නේ? මීටින්. ඒක එකට එකතු වෙලා මීටින් කරනවා. එතකොට ඔය විදිහ ඕන වචනයක් කියන්න ඔකේ සිංහල වචනේ අපි ගාව තියෙනවා. එතකොට ගමනේ යා. ගමනේ යා කියලා කියන්නේ ගමන් කරනකොට යනවයි කියන එක. ඉංග්‍රීසියෙන් go. එතකොට ඒ විදිහට හැම තිස්සෙම අපේ හැම වචනයක්ම ඉංග්‍රීසි භාෂාවේ ලැටින් වලින් බිඳුණා නම් ස්පාඤ්ඤ වලින් නාවනම් ඒ වචන ටික ඔක්කොම අපේ සිංහල වචන තියෙන්නේ. ඔය සිංහල වචනත් එක්කම අපේ රටේ රජ පරම්පරාවට ඉස්සර කියන්නේ රා කියලා. බොන රා නෙමෙයි. රා වන් කියන්නේ රජ පරම්පරාවක්. ඒ කාලේ හිටිය. ඔය රජ පරම්පරාවත් ගහගෙන ගියා. ඇයි? රා රජ පරම්පරාවේ අය වැඩිය හිටියේ දකුණේ. රා රෝ වෙලා තමයි රුහුණු උනේ. ඉතින් කැඩිලා ගිය මේ රජ පරම්පරාවත් ගහගෙන ගියා බැබිලෝනියාවට. බැබිලියාවෙන් ගහගෙන ගිහිල්ලා හිට මුන් පා වෙලා ගිය හින්දා මුන් පා රා වන් පා රා වෝ කොහෙද? පර්සියාවේ. අපේ රටේ රාවණ පෙළපත එහෙම්ම තිබුණා. රාවණ රජ්ජුරුවෝ. එතකොට ඒ තරම් දුරට අපේ මිනිස්සු අපේ සිංහලව පැතිරිලා ගියා. එහෙම පැතිරිලා ගිහිල්ලා ඒ තල්ලු වෙච්ච ගමනේදී බොගස්කෝයි සෙල්ලිපිය අද හොයාගෙන තියෙන බොගස්කෝයි සෙල්ලිපිය තියෙන්නේ මිටනි තැනිතන්නලාවේ. එතනින් තමයි මේ ආර්යෝ කොටසක් යුරෝපෙට ගියා, කොටසක් ඉන්දියාවට ගියා. ඉන්දියාවට ගිය යුරෝපියෝ ඉන්දියාවේ ගඟ අද්දර පදිංචි වුණා. දැන් ඒගොල්ලන්ට කියන්නේ සිංහලේ මේ රටෙන් ආපු හින්දා උන්ට කියන්නේ සින්දුකාරයෝ කියලා. සින්දුකාරයෝ පදිංචි වෙච්ච බ්‍රහ්මපුත්‍ර නදිය පසු කාලයක හැඳින්නුවා සින්දු නදී. දැන් සින්දු නදී කියන නම හැදුනේත් අපේ රටේ නමෙන්. එතකොට උතුරේ දිගටම ඒක ඒ සින්දු වර්ගය ආර්ය වර්ගය එහෙම් පිටින්ම ඇති වුණේ අපෙන්. අනිත් පැත්තෙන්. හිට්ලර්ලා අරගොල්ලෝ මේගොල්ලෝ ජර්මන් හැම රටකටම ආර්යෝ ගියේ අපෙන්. ඒ හින්දා අපේ භාෂාවයි පාවිච්චි කරන්නේ. ඕක දැන් කොහොමද විද්‍යාඥයෝ මේක තීරණය කරගෙන තියෙන්නේ? තීරණය කරන්න එක සාධකයක්. සාධක ගොඩාක් තියෙනවා. ඒ ප්‍රබල සාධකය තමයි වාක් විද්‍යාත්මක සාධකය. මුළු ලෝකෙම තියෙන භාෂා දෙකයි. සතම් භාෂා, කෙන්ටුම් භාෂා. කෙන්ටුම් භාෂා කියලා කියන්නේ ජපන්නු, චීන්නු රූපයක් ඇඳලා ලියන අකුරු තියෙන භාෂාව. සතම් කියලා කියන්නේ ස්වර ව්‍යංජන වෙන් කරලා අක්ෂර මාලාවක් තියෙන භාෂාව. අපේ භාෂාවේ අකුරු 26යි සුද්ධ සිංහල භාෂාවේ. ඉංග්‍රීසි භාෂාවේ අකුරු කීයද? කීයද ඉංග්‍රීසි භාෂාවේ අකුරු? 26යි. අපේ ආ ඊ උ ඒ ඔ ස්වර ඉංග්‍රීසියේ කොහොමද? A I O U ස්වර. ඔය අපෙන්ම ගිය භාෂාව. ඕක පාලියේ සංස්කෘතේ කොහොමද? පාලියේ ආ ඊ උ ඒ ඔ. සංස්කෘතෙත් ආ ඊ උ ඒ ඔ. එතකොට කක ගග ඤ ඒ පැත්ත එහෙමයි මේකෙත් මෙහෙමයි. එතකොට මේ සතම් ගණේ භාෂා ව්‍යාප්තිය සිද්ධ වුණේ මේ අපේ සින්දු දීපෙන්, මනු දීපෙන්, මේ ලංකාවේ. ඔහොම ගිහින් ඔය පැතිරලා යන කාලේ අපේ බුදුහාමුදුරුවෝ උපදින්න ඉස්සර, බුදුහාමුදුරන්ට ඉස්සර අවුරුදු 3692 දී ලොකු යුද්ධයක් වුණා මේ සින්දු නදී මිටියාවතේ ඉන්න අයයි මේ මැදට ඉන්න අයයි. ඒ කියන්නේ සින්දු නදී ලංකාව අතරේ ඉන්න අයයි ලංකාවේ ඉන්න අයගේ සපෝට් එක සින්දුන්ට දෙනවා. ඒ තමන්ගේ නෑ ඕනේ. ලොකු යුද්ධයක් වුණා. ඒ යුද්ධෙට කියනවා සුර අසුර යුද්ධය කියලා. ඒ සුර අසුර යුද්ධෙදී උන් පාතාලෙටම පැන්නුවා කියනවා. පාතාලය කියන්නේ අපේ ලෝකාන්තෙනේ. ලෝකාන්ත දක්වාම පන්නගෙන ඇවිදින් තියෙනවා. එතකොට ඔය විදිහට යුද්ධයක් වුණා ඒ කාලේ. ඒ යුද්ධෙ වෙච්ච වෙලාවේ බුදුහාමුදුරු කෙනෙක් හිටියේ නෑ මේක සංසිඳවන්න. ඔහොම ගිහින් ඊට පස්සේ අපි පොළොන්නරුව ගියාම අර පුස්කොළ පොතක් අතේ තියාගෙන රජ කෙනෙක් ඉන්නවනේ. පුලතිසි කියලා කියනවනේ, පුලස්ති කියනවනේ. පුලස්ති කියන්නේ අපේ රාවන් පරම්පරාවේ රජ කෙනෙක්. ඒ රාවන්ගේ නම පුලස්ති. පුලස්ති ඉන්දියාව ලංකාව දෙකම පාලනය කරපු යක්ෂ ගෝත්‍රික රජ කෙනෙක්. මේ පුලස්තිට පුතෙක් හිටියා. ඒ පුතාගේ නම විශ්‍රවත්. ඍග්වේදයේ සඳහන් වෙන්නේ විශ්‍රවත් කියලා. විශ්‍රවත් කුමාරයාට පළවෙනි බිරියගෙන් දරුවෙක් හම්බ වුණා. පළවෙනි දරුවට කියනවා විශ්‍රවත්ගේ පුතාට වෛශ්‍රවණ කියලා කියනවා. ඊට පස්සේ තව දෙවෙනි බිසවක් ගත්තා. ඒ බිසවට හම්බ වෙච්ච පුතාට කිව්වා රාවන් කියලා. එයාගේ ඊළඟ පුතාට කිව්වා විභීෂණ කියලා. විභීෂණ කියන නම එහෙම කිව්වා කියලා තිබුණට විභීෂණ අර විශ්‍රවත් කුමාරයාගේ පුතෙක්. ඒ කියන්නේ පුලස්ති රජුරුවන්ගේ වැඩිමල් පුතා විශ්‍රවත්, විශ්‍රවත්ගේ පුතාට රජකම මේ රටේ අයිති. ඒ වෛශ්‍රවණ තල්ලු කළා මෙහෙන් එහාට. ඒ හින්දා වෛශ්‍රවණ ගියා හිමගිරි ප්‍රදේශයට. ඒ කියන්නේ වෛශ්‍රවණ කියන යකා හිමාලයේ ඉන්නවා කියන්නේ. කුවේර කියලා නමකුත් මේ වෛශ්‍රවණ තමයි කියන්නේ. දැන් කුවේර හිමාලයේ හේමවත ප්‍රදේශේ රජකම් කරනවා. එතකොට මෙහි දැන් රජකම අල්ලගත්තා දෙවෙනි බිසවගේ පුතා රාවණ. රාවන් පරද්දලා කොහොම හරි තාත්තට අයිති රජකම ගන්නට මෙහි ඉඳගෙන නාග ගෝත්‍රික චූලෝදර මහෝදරගේ උදව් අරගෙන ඉන්දියාවේ රාම කුමාරයාගේත් උදව් අරගෙන ලක්ෂ්මණ කුමාරයාගේත් උදව් අරගෙන යටිකූට්ටුවක් කරගෙන තව ජරමරයක් කරලා හිට රාමායනේ සඳහන් වෙන යුද්ධය සිද්ධ වුණා. ඒක බුදුහාමුදුරු බුදු වෙන්න අවුරුදු 2500කට ඉස්සර. ඒ යුද්ධ වෙනකොටත් බුදු කෙනෙක් පහළ වෙලා හිටියේ නෑ. දැන් මේගොල්ලෝ වරින් වර මෙහෙම නොනවත්වා යුද වදිනවා.. දැන් බුදුහාමුදුරුවෝ බුදු වෙලා හිට පළවෙනි ධර්ම දේශනාව පැවැත්වුවේ කොහෙද? බරණැස ඉසිපතනාරාමයේ. බරණැස ඉසිපතනාරාමයේ පළවෙනි ධර්ම දේශනාව පවත්වන වෙලාවේදී ඉන්දියාවේ මොහෙන්ජෝදාරෝ ප්‍රදේශයට ඒ කාලේ කිව්වේ සත්නාගිර් කියලා. සත්නාගිර් ප්‍රදේශයේ කියන්නේ අද මොහෙන්ජෝදාරෝ කියන ප්‍රදේශය. සත්නාගිරි ප්‍රදේශ රජ කරන්නේ ලංකාවේ යක්ෂ ගෝත්‍රික රජ කෙනෙක්. ඒ රජුරෝ ලංකාවට ඇවිදින් ආපහු යන වෙලාවේදී ඔය ගංගා නදී අද්දර වාරාණසියේදී බුදු කෙනෙක් බුදු වෙලා බණ කියනවයි කියන ආරංචියෙන් ගිහිල්ලා බණ කියන තැන පළවෙනි ධර්ම දේශනාව අහගෙන හිටියා. මේ සත්නාගිරි රජතුමා. සත්නාගිරි රජතුමා පළවෙනි බණ අහගෙන ඉන්නකොට සත්නාගිරි රජතුමායි හේමවත රජුරන්ගේ අර කුවේරගේ පුත්‍ර පරම්පරාවෙන් එන හේමවත රජුරුවයි ඥාතියෝ දෙන්නම යක්ෂ ගෝත්‍රිකයෝ. මේ දෙන්න අතර කතිකාවතක් තිබුණා, මේ රටේ මේ ලෝකයේ අමුතු කෙනෙක් ආවොත්, අමුතු දෙයක් වුණොත්, අසිරිමත් දෙයක් වුණොත් වහාම ඌ මට කියන්න මං උඹට කියනවා කියලා මේගොල්ලන්ගේ සාකච්ඡාවක් සම්මතියක් තිබුණා. බගලවතී කියලා හිට මේගොල්ලෝ එකතු වන යක්ෂ ගෝත්‍රික රජවරු එකතු වෙන මණ්ඩපයක් තිබුණා. ඔය බගලවතී මණ්ඩපය ගැන ආටානාටිය සූත්‍රෙත් කියනවා. ඔය බගලවතී මණ්ඩපයට මේගොල්ලෝ හැම දෙසතියකට වරක්ම රැස් වෙනවා. රැස් වෙලා තමයි අර උඩහට ගිහිල්ලා ඉන්න සින්දු කියන එකේ ඉන්න මේ අපේ රටෙන්ම ගිය අය දැන් දන්නේ නැහැ කොහෙන් ආවද මොක්කුද කියලා. ඒගොල්ලෝ මේ යක්ෂ ගෝත්‍රිකයන්ට විරුද්ධයි, මේගොල්ලෝ ඒගොල්ලන්ට විරුද්ධයි. දැන් ලොකු බයකින් ජීවත් වෙන්නේ. ඒ හින්දා වරින් වර මේගොල්ලෝ රට ගැන හැමතිස්සෙම හොදිසියෙන් ඉන්නේ. මෙහෙම ඉන්න වෙලාවේදී අර සත්නාගිරි රජතුමා බණ අහන ගමන් කල්පනා කරනවා මෙහෙම බණක් කවදාවත් ඇහුවේ නෑ, මේක දැන් ගිහින් කියන්න ඕනේ හේමවත රජුරවන්ට කියලා. ඕක හිත හිතා ඉන්න හින්දා මෙයාට බණ අවබෝධ වුණේ නෑ. නමුත් බණ හොඳයි කියලා පැහැදුනා. පැහැදිලා හිට බණ ඉවර වෙච්ච ගමන් නැගිට ගමන්ම කෙලින්ම ගියා හේමවත රජුරව හොයාගෙන. හේමවත රජුරවන්ටත් ලස්සනට මල් පිපිලා අමුතු ආලෝකයක් වෙලා මහ පුදුමයි මේ රට වෙනස් වෙලා. මේක කියන්න ඕනේ බගලවතී මණ්ඩපයට ගිහිල්ලා අනික් යක් රජවරුන්ට කියලා. එයත් පිටත් වෙලා එනවා බගලවතී මණ්ඩපයට යන්න. එනකොට අතරමඟදී හම්බුණා. හේමවති රජුරුවන් එන්නේ නෝනත් එක්ක, බිසවත් එක්ක. බිසවගේ නම කාලී. කාලී බිසවයි හේමවත රජුරුවයි දෙන්න එනවා. දැන් මේ දෙන්න එනකොට අර මගදී සත්නාගිරි රජතුමා හම්බුණා. හම්බ වෙලා මේ බුදුහාමුදුරුවෝ බණ කියපු විස්තරය කිව්වා. කිව්වහම කෙලින්ම ආව බරණැස ඉසිපතනාරාමයට. පහුවදා උදේ එළි වෙනකොට. දැන් රෑ එළි වෙනකම් බණ කියලා, රෑ බණ කියලා පස්වග මහණුන් ඇතුළු පිරිසකට දැන් පහුවදා ඇවිත් ඉන්නවා සත්නාගිරි රජතුමා, හේමවත රජතුමා, කාලි බිසව ඇතුළු දස දහසක් යක්ෂ පිරිවරක් දැන් පිරිවරාගෙන ඇවිදින් ඉන්නවා. දැන් මේ අය බුදුහාමුදුරුවන්ගෙන් ප්‍රශ්න ඇහුවා. ඒ හේමවත සූත්‍රයේ තියෙනවා ගාථා 25ක්. හේමවත රජුරෝ හරිම දාර්ශනිකයෙක්. දාර්ශනික විදියට අහනවා. දැන් ඒවා ඔක්කොම විස්තර කරනවා. අපේ බුදුහාමුදුරුවෝ විස්තර කරලා බණ කියලා ඉවර වුණාම හේමවත රජුරෝ මෙන්න මෙහෙම කියනවා මේ ඔක්කොම රජවරු. අපි හරිම ප්‍රසන්න වුණා. අපි හරිම ප්‍රසන්න වුණා. ඔබේ නම ශ්‍රී. ශ්‍රී කියන්නේ සෞභාග්‍යමත් කියන එකයි. ඉසිලු වලින් හා අධ්‍යාත්මික ගුණ වලින් පිරිච්ච තැනට තමයි ශ්‍රී කියන්නේ. ඒ හින්දා බුදුහාමුදුරන්ටත් ඒ කාලේ දැන් බුදු වෙච්ච අලුතනේ බුදු කියලා කියන්න කවුරුත් දැනගෙන හිටියේ නෑ. මේගොල්ලෝ ශ්‍රී කිව්වා. බුදුහාමුදුරන්ට දැන් ශ්‍රී කියන නමෙන් තමයි දැන් කතා කරන්නේ. දැන් ඉතින් ශ්‍රී ආමන්ත්‍රණය කරලා කියනවා අපි යනවා අපේ රටටත් දැන්. අපි මේ මුළු ඉන්දියාවෙත් අපේ රාජධානි වලත් ඔබේ කීර්තිය, ඔබේ බණ ගැන කියාගෙන දැනුවත් කරගෙන යනවයි කිව්වා. ඔහොම කිව්වේ හේමවත රජුරෝයි රත්නාගිරි රජුරෝයි. මේ රත්නාගිරි රජුරවන්ට හරි අපරාධයක් කරලා තියෙනවනේ අපේ මිනිස්සු පහුගිය කාලේ මේ විජය ආවට පස්සේ විජය හරි ජරා වැඩ කරලා තියෙනවා. මේ විජය මේ රත්නාගිරි රජුරෝ යකෙක් කරලා හිටා අපි ඔය දැන් එයාට කියන්නේ සාතාගිරි යකා කියලා. ඉතින් කොහොමවත් දැන් මෙයා රජෙක් කියලා හිතෙන්නේ නෑ, මහා බය හිතෙනවා මේ රජුරුවන් අද සාතාගිරි යකා කරලා තියෙන හින්දා. යක්ෂ ගෝත්‍රික තමයි, නමුත් ලස්සන රජුරුවෝ. දැන් මේ සත්නාගිරි රජතුමා හේමවත රජුරුවෝ ජහට පණිවිඩය එව්වා ලංකාවට. ලංකාවේ දෙවුන්දර ඉන්න නාග ගෝත්‍රික රජ කෙනෙක් මොනරාගල බදුල්ල අතර නාගදීප කියලා තවත් නාග රාජධානියක් තිබුණා. ඔය රාජධානිය ආශ්‍රිතව සමන් දෙයියන්ගේ රාජධානිය තියෙනවා. ඒ දෙයියන්ගේ දියණියක් කසාද බඳින්න ඇහුවා. ඇහුවහම මේ කවටකමට කිව්වා මේ ඔය නයින්ට දෙනවද අපේ දූවරු කියලා ඒක ප්‍රතික්ෂේප කළා. එතනින් ඇතිවෙච්ච කතාව දිගටම ගිහින් ඔක්කොම අවුලෙන් අවුලට ගිහිල්ලා රිටි අරිට්ටගිරි වෙස්සගිරි ආදී හැම තැනම ඉන්න යක්ෂ රාජධානි වල රජවරු එකතු වෙලා හිට යුද්ධයකට ලැහැත් වෙනවා. ඒ යුද්ධයකට ලැහැත් වෙලා දැන් බුදුහාමුදුරුවෝ බණ කළා මාස 9යි. එතකොට ඒ මාස 9 වුණේ දැන් වෙසක් දවසේ නම් දුරුතු මාසෙටනේ. එතකොට දැන් මේ ලංකාවේ මායා රට පාලනය කරන්නේ චූලෝදර සුළුනක් රාජ. පිහිටි රට පාලනය කරන්නේ මහා නාග. මහා නාග කියන පාළියට පෙරලා තියෙන්නේ මහෝදර කියලා. මහා නාග පාලනය කරන්නේ පිහිටි රට. චූල නාග පාලනය කරන්නේ මායා රට. එතකොට චූල නාගට චූලෝදර පුංචි බඩා උදර කියන බලට, අර රුහුණ පාලනය කරන මහා නාගට මහෝදර මහ බණ්ඩ කියලා දැන් මේක දැම්මා. දැන් මේගොල්ලෝ ඔක්කොම නාග ගෝත්‍රික අය අතරින් මේ පිහිටි රටේ මායා රටේ රජකම් කරන මහ රජවරු දෙන්න මේ යුද්ධෙට නැගිටින්නේ නෑ. ඒගොල්ලන්ගේ පුතෙක් හිටියා හේලක පුත්ත කියලා. මේ හේලක පුත්ත පිටත් කරලා ඇරියා විජහට බුදුහාමුදුරුවන්ට වදින්න කියලා සත්නාගිරි රජුරුවන්නුත් අනු දැනගෙන. ඒ හේලක පුත්ත තමයි ඒරකපත්ත නාගරාජයා කියලා හිට නයිපෙන දාලා අඳින්නේ. මේ හේලක පුත්ත ගිහින් ආරාධනා කළාම බුදුහාමුදුරුවෝ ආරාධනාව පිළි අරගෙන මහියංගනයට වැඩම කළා. වැඩම කරලා මහියංගනයේදී මේ අය ඔක්කොටම මෛත්‍රිය මුල් කරගෙන ඉස්සෙල්ලාම කතා කළේ බණ කිව්වේ. අහසේ ඉඳගෙන මම මේ කතන්දරේට අයිති නෑ, ඔය ගින්දර මැව්වා මේ කොහෙද යන ගිරි දිබින් වලට ඇරියා කියන කතන්දරේ. එතකොට මේ අහසේ ඉඳගෙන මහා වංශේ පැහැදිලිවම කියනවා හරිම නියම ප්‍රවෘත්ති තියෙන්නේ වංශන්තප්පකාසනේ මහා වංශයට ඉස්සර ලියපු පොතේ. මේකේ පැහැදිලිවම කියනවා අහසේ ඉඳගෙන ඔබේ බිමට එන්න අවසරද? සාමාන්‍ය ශිෂ්ට මිනිහෙක් ගෙයකට ගියාම එකපාරටම අහනවා මම එන්නද කියලා. ඒක තමයි ඒ ඇහුවාම අපි ඔබට ආරාධනා පත්‍රය යැව්වේ එන්න කියලා කරුණා කරලා මහතානනි මෙහෙ එන්න කියලා හිට ආරාධනා කළාට පස්සේ මේ බිමට වැඩම කළේ. වැඩම කරලා හිට ඊට පස්සේ ධර්ම දේශනා කළා. ඒ ධර්ම දේශනා කරනකොට ඒ කරපු ධර්ම දේශනාවේදී දැන් ඒ කළ ධර්ම දේශනාව තමයි දැන් අපිට අහන්න ඕනකම තියෙන්නේ. දැන් ඉතින් ඔය ධර්ම දේශනාව කළේ යක්ෂ භාෂාවෙන්. දැන් සමහරුන්ට ප්‍රශ්නයක් කොහොමද බුදුහාමුදුරුවෝ යක්ෂ භාෂාවෙන් බණ කිව්වේ කියලා. සිද්ධාර්ථ කුමාරයා සිද්ධාර්ථ කුමාර කාලේ ඉගෙන ගනිද්දි ඔය ශිල්ප ඉගෙන ගනිද්දි අර යසෝදරා බඳින්න ඕන වෙලාවේදී යුද්ධෙට ඕන කරන කඩු ශිල්ප පින්නුවට භාෂා ශිල්ප පෙන්වන්න ඕනකමක් තිබුණේ නෑ ඒ වෙලෙත්. නමුත් සිද්ධාර්ථ කුමාරයා ඉගෙනගෙන හිටියා භාෂා 64ක්. ලලිත විස්තරේ ඒ භාෂා 64 ගැන කියන ගමන් සටහන් කරනවා යක්ෂ භාෂා, නාග භාෂා, හෙළිම් භාෂා, හෙළිම් භාෂා කියන්නේ හෙළ භාෂා, සිංහලයින්ගේ භාෂා. තවත් තිබිලා තියෙනවා භාෂා අපේ රටේ. එතකොට යක්ෂ භාෂා, නාග භාෂා ඇතුළුව දේව භාෂා, යක්ෂ නාග දේව කියන භාෂා ඇතුළුව භාෂා 64ක් සිද්ධාර්ථ කුමාර කාලේ ඉගෙනගෙන හිටියා. ඒ හින්දා බුදුහාමුදුරුවන්ට බණ කියන්න ඕන, ධර්ම දේශනා කරන්නට ඕන වුණාම ඒ මිනිස්සු මොන භාෂාව කතා කරන අයද බුදුහාමුදුරුවන්ට පුළුවන් ඒ භාෂාවෙන් බණ කියන්න. ඔය ඉස්සර හිටියේ ප්‍රේමදාස කියලා මේ රටේ ලංකේශ්වර කෙනෙක්. ඔය යාපනයට ගියාම දෙමළෙන් කතා කරනවා, අරයට ගියාම එහෙම කතා කරනවා, මෙහෙට ආවම මෙහෙම කතා කරනවා. අද අපේ අය කොළයක් බලාගෙන හරි කතා කරන්නේ ඒගොල්ලන්ගේ භාෂාවෙන්. ඒ වගේ බුදුහාමුදුරන්ට කොළ බලන්න ඕනේ වුණේ නෑ. බුදුහාමුදුරුවෝ කෙලින්ම ඒ භාෂාවෙන් දේශනා කළා. ඒ දේශනාව දේශනා කළාට බුදුහාමුදුරුවෝ පිරිනිවන් පෑවනේ. බුදුහාමුදුරුවෝ පිරිනිවන් පාන වෙලාවේදී මාස 3කට ඉස්සර ආයු සංස්කාර හැලානේ. ඒ වෙලාවේදී මහ පොළොව හරියට කම්පා වුණානේ. කම්පා වුණාම දෙවුන්දර ඉන්න උප්පලවන්න කුමාරයා දුවගෙන ආවනේ මේ මහියංගනේ හිටපු නායක හාමුදුරුවෝ ගාවට, සරභු මහරහතන් වහන්සේ ගාවට දුවගෙන ඇවිදින් කිව්වනේ, හාමුදුරුවනේ මහ පොළොව හෙල්ලෙනවා, හෙල්ලුණා, හෙල්ලුණා, මොකද්ද මේ වෙන්න යන්නේ කියලා. එතකොට සරභු මහරහතන් වහන්සේ කිව්වනේ තව මාස 3කින් ගෞතම බුදුහාමුදුරුවෝ පිරිනිවන් පානවා. ඒකයි පොළොව කම්පා වුණේ කියලා. එහෙනම් අපි බුදුහාමුදුරුවෝ පිරිනිවන් පාන්න ඉස්සර යමු කියලා ඒ සරභු රහතන් වහන්සේයි උප්පලවන්න කුමාරයයි දෙන්න විජහට ගියා කුසිනාරාවට. ගිහිලා පිරිනිවන් පාන්න ඉස්සෙල්ලා බුදුහාමුදුරුවෝ හම්බ වුණා. ඒ හම්බ වුණාට පස්සේනේ බුදුහාමුදුරුවෝ පිරිනිවන් පෑවහම සොහොනේ ගින්දර නිවෙන්නත් ඉස්සර සරභු මහරහතන් වහන්සේ ග්‍රීවා ධාතුන් වහන්සේ වැඩම කරගෙන ඇවිල්ලා මේ චෛත්‍යෙම තැන්පත් කරලා හිට මේ චෛත්‍ය ලොකු කළේ. ඔතෙන්දිනේ මේ උප්පලවන්න කුමාරයාට කිව්වනේ අපේ බුදුහාමුදුරුවෝ උඹ ලංකාවට ගිහින් ඔය වැඩක් බලාගනින් කියන්න ඇති. නමුත් අපේ මිනිස්සු කියන්නේ උප්පලවන්නට ලංකාවේ සාසනය ආරක්ෂා කරන්න විෂ්ණුට බාර දුන්නයි කියලානේ. ඉතින් මොකක් හරි වෙන්න ඇති. ඒ වගේ සිද්ධීත් වෙලා තියෙනවා. ඉතින් දැන් මෙහෙදි මේ අපේ රටේ කොච්චර රහතන් ඉන්න ඇද්ද? දැන් බුදුහාමුදුරුවෝ මෙහි දේශනා කරපු ඒ බණ පරණ සිංහලනේ මං ඔක කොපියක් ගහගෙන ඒ කොපිය දැන් මං කියවනවා. කියවුනහම මේ පින්වතුන්ට මේක තේරෙයි. ඇප් වෙත රැස්ගත් සියල් පින්වත් දනන්නි. මා මී පත්හෙයි තෙප් වෙත් මෙත් උදා මැයි. එමෙත් මෙත් තෙප් පහදති වත්. ඇබ්දම් තෙප් නිවන් මගේ යා කරා. පින්වත් පුමන්ති ඉතිරින්නි සුඟුන්නි. මේ මය බණ තෙප් මනෙලා විනිසා නිනෝ. තේරුණාද? තේරිච්ච අය අත උස්සන්න බලන්න. සිංහල ඉගෙන ගන්න නෑ නේ ඉතින් මොනව කරන්නද? ඊටු ටිකක් කියලා ඉවර කරලා හිටමු නේද? උපත්තේ නොස්සත් සද්දුහ සුභෝ වෙත්. කමෙරුහේ දුහෝ සුභෝ වෙත්. නොස්සත් සෞදු වෙත්. තෙප්සව් සුවත්තෝ දුවත්තෝ තෙප්කම් මිසාවේ. මනුවත් භවේ ඉඳුරික්ටින් ලැබේ. අනත් අප්‍රියත් කල් බෙවේ නැංග නැංග ලද්දේ. කුත්පනු දිව් සිට් කුහුඹු සා නැගෙන්නෝ කල් අනත් අප්‍රියත් වේ. එසිට් ගැට්ටුල් සා නැගෙන්නෝ කල් අනත් අප්‍රියත් වේ. එසේ සතපා සප් විහංග තන්පු නැගෙන්නෝ කේ නිනේ වත්. එසිට මනුසා නැගෙන්නෝ එගස්සව් කල් සත බිලිවේ. එසේගත් මනු බමේ මොහේ නැති කුත්පනු නංසා එක්වර පතවේ හෝ. පුරුසක් පිය උදු මගේ නැංග නැංග ගම මුදුනේ පත්වෑ එක් පිය වැරැද්ද මුල්සා පතසේ. දැන් තේරුණාද? මෙසේ පත හොයි කීකල යල නැංග හෝ අනත් අප්‍රියත් වේ. කුම්කම් හේ වේ මේ පතේ පර්පණ නැසම අන්දන සොර්මන්නි ගැන්ම රහේ නී පිට්නි බැන්ත්ම මුසා බැනම සුර පුම මේකවත් තේරෙන්න ඕනේ. එකොට් හොයි නොත් කොට් හොයි එක්කර එකොට් හොයි නොත් කොට් හොයි එක්සත් කිරිවේ. ඵලයිසා ඒ ඒ කමසේ දුබෝ සුබෝ ඵල ලැබේ. ලැබේ නෙමෙයි ලැබේ. මේ දෙවේ මෙසේ පවුනොත් කොට විසුම් සදෙහි සපු නොත් වේ. කේකී හේ නොත් කී මොහොත් පත හොයි නොත්සත් සව් භවෙව්. ඒ හේත්නි දුක් වේ සපු නොත් වේ. මෙදුක් නැසම සපු වේ. යල යල බෙවෙව් පැත්ම දුක් වේ. කුම්හේ ඉහි තන ඒ තන නැසම උපැත්ම නැසම වේ. ඒ සන්දහස් එක් මග වේ. තන නැස භවේ දුක් බවුනේ ඒ කලේ සේවනු වේ එතිර් වේ. තන අන්දන විසා නැසු කලේ තම වෙත් තන නැසම බවුන කලේ සෙදම සෙදගම යා. එතිර් වේ අකන එලිසේ වර වර තන අත් කලේ ඉන්නි නැංග කලේ නොත්ගැම් වේ. ඒ කලේ තන නැත් හොයි කිසි තිර් වේ. ඒහා ලැබේ රහත් පද එතිර් වේ. සදහේ සපු නිවන් දිස. ඉන්නි නොත් පතෝ වේ කදහ එලෝ එතෙරේ වේ. එසපු ඉඟි ගමේ දත්හු සදෙහි සමුත් හොත් මෙත් බවුනේ වසෝ අන්සත් ඉසා දන් දෙවෝ බෙවේ මනු අත් ශක්නේ තෙප්මි මගේ යාකොට් නිවන් සපු ලැබහුවා. දැන් මේක තේරුණාද? දැන් තෝරලා දෙන්නම්. ඇප්පෙත් රස්ගත් සියල් පින්වත් දනන්නි. පළමුවෙන් බුදුහාමුදුරු දැන් මෙතෙන්ට බැහැලා කියනවා ඇප්පෙත් රස්ගත් සියල් පින්වත් දනන්නි. ඇප් වෙත්, ඇප් කියලා කියන්නේ මම, වෙත් කියන්නේ මා වෙත, රස්ගත් වටේට රැස් වෙච්ච රැස් වෙලා ඉන්න සියල් පින්වත් දනන්නි, සියලු පින්වත් ධනයානෙනි. මා මේ පත්හෙයි, මා මම මී මෙතෙන්ට, මී කියන්නේ පොළොවට. දැන් මිහිමුරේ කියලාත් කියන්නේ පොළොවට මී. මා මී පත්හෙයි, මා මේ උඹලගේ පොළොවට පාත් උනේ. මේ උඹලට පොළොවට ආවේ පත් වෙයි උනේ. තෙප් වෙත්, තෙප් කියන්නේ තොපිනේ. උඹලා ඔබලා වෙත් වෙත උත් මෙත් උන්දාමයි. මෛත්‍රිය මගේ හිත තුල උපන් හිතාමයි, උපන් නිසාමයි. මගේ හිත තුල ඇතිවෙච්ච මෛත්‍රිය නිසාමයි මං මේ උඹලගේ මේ මිහි පිටට පැමිණියේ. එමෙත් ඒ මට උදා වෙච්ච මෛත්‍රිය තෙප්හත්තිවත් ඔබලගේ හදවතටත් රිංගුවොත්, උඹලගේ හදවතෙත් ඇති වුණොත් ඇබ්දම් තෙප් නිවන් මඟ යා කරා. ඇබ්දම් මං දැන් මේ ඔබට කියන දම් දහම නිවන් මඟ යා කරා, නිර්වාණ මාර්ගයට තල්ලු කරනවා, යා කරනවා, යා කරනවා, පා කරනවා, තල්ලු කරනවා, නිවන් මඟ යා කරා. පින්වත් පුමන්නි, පින්වත් පිරිමි මිනිස්සුනි, පුමන්නි කියලා කිව්වේ පිරිමි. පින්වත් පුරුෂයනි, ඉතිරින්නේ පින්වත් ස්ත්‍රී ජනයාණනි, සුඟුන්නි, පින් සුඟුන්නි කියලා කිව්වේ මොකද? සුඟුන්නි කියලා කියන්නේ කාටද? සුඟුන්නි කියන වචනේ දම්පිය අටුවා ගැටපතේ තියෙනවා සුඟුනි කියලා. අපේ භාෂාවෙත් තියෙනවා සිඟිති කියලා. සුඟුනි කියන්නේ සහෝදරියන්ට. සුඟුන්නි කියලා කියන්නේ. ඕකම තමයි ඉංග්‍රීසියෙන් කිව්වොත් තේරෙයි. සිස්ටර්, පින්වත් සහෝදරියනි, සුඟුන්නි. දැන් ආමන්ත්‍රණය කරනවා පින්වත් පුරුෂයනි, පින්වත් ස්ත්‍රියනි, වැඩිහිටි නෝනවරුනි, ඒ කියන්නේ වැඩිහිටි නෝනා මහවරුනි, මහත්වරුනි, සහෝදර සහෝදරියනි. ඕකයි සුඟුන්නි කිව්වේ. එතකොට සුඟුන්නි මේ මය බණ, මේ මගේ බණ, මේ මං දැන් කියන බණ තෙප් මනෙලා, තෙප් උඹලාගේ මනේ මනසෙහි ලා ඔබාගෙන, ඔබලාගේ මනසට තැම්පත් කරගෙන තෙප් මනෙලා විනිසා නිනෝ, උඹලාගේ මනසෙන් විනිශ්චය කරලා හොඳද නරකද කියලා හිතලා නෝ නිගමනයකට එන්න. දැන් ඉස්සෙල්ලාම කිව්වේ මෛත්‍රිය යන්න කිව්වා. දැන් කියන මම කියන බණ ඔයගොල්ලන්ගේ මනසට අරගෙන හොඳ නරක මැනලා බලලා ඔයගොල්ලොම නිගමනයක් ගන්න. තෙප් මනිලා විනිසා නිනෝ නිගමනයක් ගන්නට. උපත් හේ, උපත් හේ, හේ කියන වචනේ අපි කියන්නේ අද තුයන්නක් දාලා හේතු කියලා. උපත් හේ, උපත්මේ හේතුවෙන්, ඉපදීමේ හේතුවෙන්. උපත්, එතකොට එතන උපත් හේ ඉපදීමේ හේතුවෙන්. නොත් දුබෝ සුබෝ වෙත්. නොත් කියලා කිව්වේ සත් කිව්වේ උපත්මේ හේතුවෙන් සත් සත්වයෝ නොත් වෙන්නේ නෑ දුබෝ සුබෝ වෙත්. දුබෝ නරක මිනිස්සු, සුබෝ හොඳ මිනිස්සු වෙත්. නරක මිනිහා හොඳ මිනිහා කියලා සිදුවීම මේ මිනිහෙක් වෙලා උපන්න පමණකින්ම වෙන්නේ නෑ. කමේ රූහේ, කමේ රූහේ, තම තමන්ගේ කමේ මනස කර්ම කරන හැටියට, වචන කර්ම කරන හැටියට, කාය කර්ම කරන හැටියට කමේ රූ, රූ කියලා කිව්වේ කර්මේ තියෙන කර්මානුරූප කියලා කියන්නේ අපි කර්මානුරූපකමේ හැටියට හේ සිදුවේ. එතකොට මිනිහෙක් වෙලා උපන්න පමණකින් හොඳ මිනිහා නරක මිනිහා කියලා වෙන් වෙන්නේ නෑ. ඉතින් ඉස්සෙල්ලා ඔක්කොම මෛත්‍රී කරන්න කිව්වා. දැන් ඔක්කොටම කියනවා ඔයගොල්ලෝ හිතන්න එපා මම හොඳයි අරයා නරකයි මෙයා හොඳයි මෙයා නරකයි කියලා උඹලා රණ්ඩු වෙනවා. කිසි කෙනෙක් හිතන්න එපා මේ උපන්න පමණකින් නාගයෝ වෙලා උපන්න හින්දා, දෙයියෝ වෙලා උපන්න හින්දා, යක්ඛ ගෝත්‍රයේ උපන්න හින්දා ඒ උපන්න පමණින් අපි ලොකුයි කියලා හිතන්න එපා. හොඳයි කියලා හිතන්න එපා. ඒකෙන් කවදාවත් උපන් වෙන්නේ නෑ. ඔයගොල්ලෝ නාග වංශික වුණත්, දේව වංශික වුණත්, යක්ෂ වංශික වුණත්, අසුර වංශික වුණත් ඔයගොල්ලෝ ඒ ඒ වංශවල උපන්න හේතුවෙන් හොඳ නරක වෙන්නේ නෑ. කම් රූ කර්මානුරූප පරිද්දෙන් තමයි හොඳ හෝ නරක වෙන්නේ. බලන්න මෙතන එකතු වෙච්ච මේ මිනිස්සුන්ට මේක කොච්චර හොඳට හිතට කාවදින්න ඇද්ද මේ බුදුහාමුදුරුවෝ මෙහෙම දේශනා කරනකොට. එතකොට නොත් සත් සව් සව් සත් කියන එකයි මේ සත් සව් කියලා තියෙන්නේ. අපි අද ඒක පාවිච්චි කරන්නේ සව් සත් සියලු සත්වයෝ. නොත් සත් සව් සව් සත් නොත් කියලායි මේක දැන් අපි පාවිච්චි කරන්නේ. සව් සත් ඔක්කොම මිනිස්සු සත් හොඳ මිනිස්සු වෙන්නේ නෑ. බලන්න රණ්ඩුවක් වෙන මිනිස්සුන්ට කතා කරන විලාසය හොඳට පේනවා මෙතන. නොත් සත් සව් ඔය ඔක්කොම හොඳ මිනිස්සු වෙන්නේ නෑ. දැන් ඉස්සෙල්ලා කිව්වා උඹලා එක එක ජාති උස්සගෙන ආවට ඔය ජාති අනුව උඹලා හොඳ නරක වෙන්නේ නෑ. කර්මානුරූපව තමයි හොඳ නරක වෙන්නේ. ඊට පස්සේ කියන ඔක්කොටම කියනවා ඉස්කෝලේ ප්‍රින්සිපල් කෙනෙක් ළමයින්ට කියනවා වගේ උඹලා ඔක්කොම හොඳයි කියලා හිතුවට උඹලා එක එක්කත් හොඳ නෑ. නොත් සත් සව්. උඹලා කවුරුවත් හොඳයි කියලා හිතන්න එපා. බලන්න කොච්චර ලස්සනට මේ රණ්ඩු වෙන කෙනෙකුට බුදුහාමුදුරුවෝ අවවාද කරනවද මෙතන කොච්චර ලස්සනද? නොත් එතකොට නොත් සත් සව් දුවෙත් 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 කියලා කිව්වේ ඔක්කොම මිනිස්සුන් නරකත් නෑ. අන හරියට කියනවා ඔක්කොම හොඳ මිනිස්සුත් නෙමෙයි උඹලා ඔක්කොම නරක මිනිස්සුත් නෙමෙයි. එතකොට ඔක්කොම හොඳ මිනිස්සුත් නෙමෙයි උඹලා ඔක්කොම නරක මිනිස්සුත් නෙමෙයි. තෙප් සව් සුවෙත්තෝ දුවෙත්තෝ තෙප් කම්මිසා වේ. තෙප් සව් උඹලා ඔක්කොම සුවෙත්තෝ හොඳ මිනිස්සු වෙනවා නම් හරි, දුවෙත්තෝ නරක මිනිස්සු වෙනවා නම් හරි, තෙප් කම්මිසා වේ. උඹලගේ කර්මය වැඩ කටයුතු කරන විදියටයි වෙන්නේ. කම්මිසා වේ. මනුවත් භවේ ඉදුරික් ලැබේ. හිතාගන්න ඔයගොල්ලෝ මේ මිනිස්සු වෙලා හිටියට ඔයගොල්ලෝ ඔක්කොම හොඳ මිනිස්සුත් නෙමෙයි නරක මිනිස්සුත් නෙමෙයි. ඒ වගේම හිතාගන්න ඔය මිනිස්සු වෙලා ඉන්න ඔයගොල්ලෝ. මනුවත් භවයේ ඉදුරික් ලැබේ. ඔය ලබාගෙන තියෙන මනුෂ්‍ය ආත්මය ලේසියෙන් හම්බ වෙච්ච එකක් නෙමෙයි. ඉදුරික්, ඊටාම දුෂ්කරව, ඊටාම දුක්සිතව ලැබිච්ච ආත්මයක්. මේ ඔබලා ඉන්න මිනිස් ආත්මය බොහොම දුෂ්කරව ලබාගත් ආත්මයක්. නිකන් සැපතේ හම්බ වෙච්ච චාන්ස් එකක් නෙමෙයි, ස්විප් එකක් නෙමෙයි. ඔය මිනිහෙක් වෙච්ච එක හරිම අමාරුවෙන් ලබාගත්ත මිනිස් ආත්මයක් ඔබලට තියෙන්නේ. බලන්න මෙහෙම දේශනා කරනකොට කොහොම හිතෙන්න ඇද්ද මේ රණ්ඩු කර කර හිටපු කොල්ලන්ට? දැන් ඊළඟට බුදුහාරෝ කියනවා බොහොම දුක් විඳලා දෙනවා කොහොමද? අනත් අප්‍රියත් අනන්ත අප්‍රියන්ත කාලයක් තිස්සේ. අනත් අප්‍රියත් කල් බිවි. අනන්ත අප්‍රියාන්ත කාලයක් කල් බිවි. කාලයක් බිවි භවයෙහි නැංග නැංග පුංචි තැනෙන් ඉහළට නැග නැග ලද්දේ වේ ලැබුවා වේ. ක්ෂුද්‍ර ප්‍රාණියගෙන් එක එක ආත්ම වලට මාරු වෙවි මේක ලබාගෙන තියෙන්නේ. කුත්පනු, කුත්පනු කියලා කිව්වේ ක්ෂුද්‍රපනු. ක්ෂුද්‍රපනු කියන්නේ ඇහැට පේන්නේ නැති ඒක ශෛලී ජීවයෝ. දැන් ඒක ශෛලී ජීවය වෙලා කුත්පනු ක්ෂුද්‍ර ප්‍රාණියෝ වෙලා දිව්සිට දිවියේ සිට කුහුඹුසා කූඹියෙක්ගේ තැනට එන්න. දැන් බලන්න ඒක ශෛලී ක්ෂුද්‍ර ප්‍රාණියෙක් වෙලා ඉන්න ජීවයෙක් කුහුඹු සහ කුහුඹියෙක්ගේ ආත්මයකට එන්න. කුහුඹුසා නැගෙන්නු කල් අනත් අප්‍රියත්වයේ අනන්ත අප්‍රියාන්ත කාලයක් ගත වෙනවා කූඹියෙක් වෙන්නත් අර සතාට. ඒ භවයේ හැටි. එසිට ගැට්මුල් සහ ඒ කූඹියගෙන් ඉඳන් ගැට්මුල් සහ ගැඩවිලෙක් වෙන්නත්, ගැඩවිලිගේ තත්ත්වයට නැගිලා එන්නත්, ගැඩවුල් සහ නැගෙන්නු කල් අනන්ත අප්‍රියත්වේ නැගෙන්න කාලෙත් අනන්ත අප්‍රියාන්ත වේ. එසේ ඒ විදිහට සතපා, සතපා කියලා කියන්නේ කාටද? ගෙවල් වල තවමත් කාත් පාවිච්චි කරනවා ඒ වචනේ. සතපා කියන්නේ කාටද? සතපා කියලා කියන්නේ පත්තෑයට. අර ආත්මෙ ඉඳලා පත්තෑයෙක්ගේ තැනට එන්නත් අනත් අප්‍රියත් කල් වේ. අනන්ත අප්‍රියාන්ත කාලයක් දුක් විඳගෙන එන්න ඕනේ. අනත් අප්‍රියත් වේ. සප් විහං තම්පු සර්පයෙක්ගේ තැනට එන්න, විහන් කුරුල්ලෙක්ගේ තැනට එන්න, තන්පු, තන්පු කියන්නේ කාටද? තන් කියන්නේ තන වලින්, පූ කියන්නේ කිරි උරන අය. තන වලින් කිරි උරන අය මොකද? ක්ෂීරපායි සත්වයෝ. ඒ අයට ඒ කාලේ කිව්වේ තන්පු, තනේ උරන අය. හරක්, එළුවෝ, බැටළුවෝ, මිනිස්සු ආදී මේ ක්ෂීරපා සතෙක් වෙන්නටත් කේනිනේවත් කොච්චර කාලයක් නම් ගත වෙනවද? එසිට එතැන් ඉඳන් මනුසා මිනිස් ආත්මයක තත්වයට එන්ට කොච්චර අමාරුද? කන කස් බෑවෙක් විය සිදුරෙන් අහස බලන්න වාගේ අමාරු වැඩක් කියන එක තමයි මෙතෙන්දිත් මේ බුදුහාමුදුරුවෝ දේශනා කරලා තියෙන්නේ. නැගෙන්නු එකත් සව්කල් සත බිලි වේ. නැගෙන්නු එකත් සව්කල් නැගෙන්නු එහෙම එකින් එක නැග නැග එන්න සත බිලිවේ සිය ගුණයෙන් බිලිවේ හොඳ වචනයක්. සිය ගුණයෙන් බිලිවේ සිය ගුණයෙන් වැඩි වෙනවා තවත් කොයිතරම්ද? බිලියන් සිය ගුණයෙන් වැඩි වේ. එතන බිලි කිව්වේ බිලියන්. අද බිලියන් කියන වචනේ අපි හිතන් ඉන්නේ කාගේ කියලාද? අද බිලියන් කිව්වහම කාගේ කියලාද කියන්නේ අපි? හිතන් ඉන්නේ මේ අපට යුරෝපෙන් ආපු වචනයක් කියලා. ඒත් අපෙන් ගිය වචනකින් හැදුනේ. එතකොට සත බිලි වී. ඒ කියන්නේ සිය ගුණයෙන් වැඩි වෙවි බිලියන් ගාණක් වෙනවා කියලා බුදුහාමුදුරුවෝම දේශනා කළා. සත බිලි වේ. එසේගත් මනු භවේ එහෙම ලබාගත්ත මේ මනුෂ්‍ය ආත්ම භාවයේ මොහේනෙත්ති. එහෙම ගත් මේ මනුෂ්‍ය ආත්ම භාවයේ ලබාගෙන තියෙන්නේ මොහ හේ නෙත්ති. මෝහය හේ නෙත්නි හේතු ප්‍රත්‍ය වශයෙන් තියාගෙනයි.. අවිද්‍යාව කියන එක හේතු ප්‍රත්‍යයක් නිසා වෙලා හින්දායි උඹලට මේ මිනිස්සු තත්ත්වයට මෙතන ඉඳන් එන්න වෙලා තියෙන්නේ. බලන්න කොච්චර ලස්සනද කියලා. පටිච්චසමුප්පාදේ මුලින්ම කියවේ අවිජ්ජා පච්චයා සංඛාරා කියලානේ. මොහ කිව්වේ එතන අවිද්‍යාව. හේ නෙත්ති, ආත්මයෙන් ආත්මය ගැට ගහන නෙත්තිය හේ හේතු ප්‍රත්‍ය වීම නිසා. සූවිසි ප්‍රත්‍යයන් ගැන කියනකොට හේතු ප්‍රත්‍යයක් කියනවනේ. එතකොට හේ නෙත්ති හේතු ප්‍රත්‍ය භාවය නිසා නෙත්ති භවයෙන් භවය නෙත්තිය ගැට ගහ ගැට ගහ අර ක්ෂුද්‍ර ප්‍රාණියාගේ ඉඳන් දිගටම ආවේ අවිද්‍යාව නිසායි. දැන් රණ්ඩු වෙන මිනිස්සුන්ට අප්සෙට් නැද්ද මේ කිව්වන් පස්සේ කොච්චර වෙනසක් ඇති වෙනවද මෙතන? හේ නෙත්ති මොහ හේ නෙත්ති ඛුත්පනු තංසා ඛුත්පනු තංසා ක්ෂුද්‍ර ප්‍රාණියෙකුගේ තංසා සංතානය තුල තියෙන අර අවිද්‍යාවෙන් හටගත්ත තෘෂ්ණාව නිසා, අවිද්‍යා තෘෂ්ණාව නිසා ඛුත්පනු තංසා අර ක්ෂුද්‍ර ප්‍රාණියාගේ දම් පණුව දක්වාත් පණුවන්ගේ දම් මිනිහා දක්වාත් ආවේ තණ්හාව නිසා. එතකොට මෝහ තන් අවිද්‍යා තෘෂ්ණා, අවිද්‍යා තෘෂ්ණා දෙක නිසා තමයි මේ භවයෙන් භවය භවයෙන් භවය මාරු වෙවි මාරු වෙවි උඹලා ඔක්කොම ඇවිත් ඉන්නේ. එක් වරේ පතවේ හෝ, එක් වරේ එක පාරටම පතවේ හෝ, පත කියලා කියන්නේ පතනය වෙනවා කියලා කියන්නේ වැටෙනවනේ. පත හේවෝ, හේ කියන්නේත් වැටීම. පත පතමින් හේ හෙලෙන්නේ හෝ එකවරම වැටෙන්න වුණොත් මොකද වෙන්නේ? අවිද්‍යාවෙන් වැඩ කරලා තෘෂ්ණාවෙන් වැඩ කරලා උඹලා මේ තත්ත්වෙන් ආයි බිමට වැටෙන්න වුණොත් මොකද උඹලට වෙන්නේ? මේ රණ්ඩු වෙන අයට කියනවා උඹලගේ මෝඩකමයි තෘෂ්ණාවයි කියන දෙක හින්දානේ රණ්ඩු වෙන්නේ. මේ අවිද්‍යාවයි තෘෂ්ණාවයි බැඳගෙන මේ කරන රණ්ඩුව හින්දා උඹලට ආයි වැටෙන්න වුණොත් අර ක්ෂුද්‍ර ප්‍රාණියාගේ තත්ත්වෙට මොකද උඹලට වෙන්නේ? දැන් කොහොම හිතෙන්නේ නැද්ද මෙහි ඉන්න මිනිස්සුන්ට අපේ බුදුහාමුදුරුවෝ මෙහෙම දේශනා කරනකොට? පතවේ හෝ පුරුසක් පිය උදුමගේ නැංග නැංගා ගම මුදුනේ පත්වෑ. පුරුසක් පුරුෂයෙක් පිය උදු මගේ ඍජු පියමන් මගේ. අරකේ අර තියලා තියෙන්නේ උඩට යන්න ලයිට් ගලවන්න දැන් යන්නේ මොකද්ද? පිය උදු මගේ. පිය උදු මගේ. පියවර තියෙන උදු මගේ ඉනි මගේ. උදු මෙහෙම උඩට තියලා තියෙන පැත්තකට තියපු එක නෙමෙයි. එතකොට පිය උදු මගේ පුරුෂක් පුරුෂයෙකු පිය උදු මගේ මෙහෙම කෙලින් කරපු ඉනි මගක නැංග නැංග එකින් එක නැග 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 ගිහින් ගම මුදුනේ පත්ව ගමන මුදුන්පත්ව දැන් ඉහළම පියවරට නැගලා එක් පිය වැරැද්ද එක පියවරක් වැරදුනොත් මුල් සාපතසේ අර මුල්ම බිමට පටස් ගාලා ඇදගෙන මැරෙනවා නේද? මෙසේපත් හොයි මේ විදියට මිනිස්සු අර ක්ෂුද්‍ර ප්‍රාණියාගේ තත්ත්වයට පත් වුණොත් කිකලේ යලි නැංග හෝ අනත් පිරියත් බිලි වේනේ. අනන්ත ප්‍රියන්ත අනන්ත අපරිමාණ බිලියන් ගණන් කාලයක් ගත වෙනවනේ. ඉතින් එහෙම එක කිකලේ යලි නැංග හෝ කොයි කාලෙද ආයි නගින්න පුළුවන්? කිකලේ යලි නැංග හෝ අනත් අප්‍රියත් වේ. අනන්ත අප්‍රියාන්ත කාලයක් තිස්සේ මේ දුක උඹලට විඳින්න වෙනවා. කුම් කම් හේවේ මේ පතේ කුමන කර්මයක් හේතුවෙන් මේ ඇදගෙන වැටෙනවද? පියවර වරද්දා ගන්නවද? පර්පණ නැසම දැන් රණ්ඩු වෙන අය අරු මරන්න මූ මරන්නනේ හදන්නේ. පර්පණ නැසම අනුන්ගේ ප්‍රාණය නැති කිරීම අන්දන සොරමන්නි ගැන්ම යුද්ධය මුවාවෙන් හරි අයිතිවාසිකම් ලබා ගන්න මුවාවෙන් හෝ රජ්ජුරුවෝ පහ කරන මුවාවෙන් හෝ හර්තාල් මුවාවෙන් හෝ ස්ට්‍රයික් මුවාවෙන් හෝ අන්දන සොරමත්නි අනුන්ගේ ධනය සොරමත්නි හිත ඇතුලේ හොරකම් කිරීමේ චේතනාව තියාගෙන යුද්ධේ පාවිච්චි කරමින් හෝ සොරමත්නි ගැන්ම ගැනීම. එතකොට. හොර හිතින් අනුන්ගේ දේ ගැනීම අදින්නා දානය, ප්‍රාණඝාතය, පස්පව් වලට දැන් මෙතෙන්දි බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ කොහොමද? උඹලා මේ එක එක මිනිහන් නැසීම අර වැටෙන්න එක හේතුවක්. ඔය නසන්නේ ඒ මිනිහාගේ රාජ්‍ය ගන්නනේ. ඒ මිනිහාගේ දේපළ අයිති කරගන්නනේ ඒ රජ්ජුරුවෝ නැති කරන්නේ. එතකොට ඇතුලේ තියෙන්නේ සොරමත්නිනේ. සොරමත්නි ඒක ගන්න වැඩ කරන එක අර වැටෙන්න හේතුවක්. රහනි පිට්නි බැන්බ රහේ රහසිගතව නී පිට්නි නීතියෙන් පිට බැන්ම අනුන්ගේ ගෑනු හොරෙන් ගැන්ම බැන්ම කියලා කියන්නේ. රහේ රහසිගතව නී පිට්නි නීතියෙන් පිටස්තර ක්‍රම වලින් බැන්ම අර රජවරු හොරෙන් හොරෙන් මරලා මරලා දාලා හිට ඒගොල්ලන්ගේ බිරියන්ට මොකද අන්තිම වෙන්නේ? මුන් අනුකම්පාව දක්වන මුවාවෙන් උන් බැඳ ගන්න ඕනේ. බලන්න කොච්චර ලස්සනට මේ යුද්ධෙන් වෙන දේවල් බුදුහාමුදුරුවෝ විග්‍රහ කළාද කියලා. නී පිට්නි බැන්බ මිනිහා යුද්ධෙ මුවාවෙන් මරලා හිට නීතියෙන් පිට බැඳ ගන්නවා. ඒ සේරම නී පිට්නි බැන්ම. අනිත් පැත්තෙන් කියනවා නම් නීතියෙන් තොරව කාමයේ වරදවා හැසිරීම. බැන්ම මුසා බැනම යුද්ධයක් පණ ගන්නවන්ට ත්‍රස්තවාදීව හැමතිස්සෙම බොරුනේ කියන්නේ. මුසා බැන්ම බොරු කීම. සුරපුම යුද්ධයට පදම් කරලා අරින්න අලින්ටත් ශ්‍රාප වුණා නම් මිනිස්සුන්ට කුඩු පොවන්නේ නැද්ද? සුරපුම සුරා පෙවීම මේ මිනිස්සුන් සූර කරලා මිනිස්සු සූර කරලා ගන්න එක. එකොත් හොයි එය කිරීමෙන් හෝ එහෙම කිරීමෙන් හෝ නොකොට හොයි එහෙම නොකිරීමෙන් හෝ එක්සත් කිරිවේ මේ සත්වයන්ගේ එක් ක්‍රියාවක් වෙයි. මේ වැටෙන්න එහෙම කළා හෝ එහෙම නොකළා හෝ, ඒ කියන්නේ පහම කළා හෝ එකක් දෙකක් නොකළා හෝ අර ඔතනින් බිමට වැටෙන්න මේ හේතුව වෙයි. එක්සත් කිරිවේ. ඵල නිසා ඒ ඒ කමසේ ඵල දෙන්න ගියාට පස්සේ ඒ ඒ කමසේ ඒ ඒ කර්මයට අනුරූපව දුබෝ සුබෝ වේ, නරක හෝ සුභෝ සුගතිය හෝ වෙනවා. අපාය හෝ නරකය කියන අපාය, සුගතිය කියන මේ දෙකෙන් එකක් වෙනවා. දුබෝ සුබෝ ඵල ලැබේ. ඒ ඵලය ලබන්නට වෙනවා. මේ බෙවේ මේ භවයෙහි මෙසේ මෙසේ පව් නොකොට විසුම් පාප කර්ම කරන්නේ නැතිව වාසය කිරීම සදෙහි සපු නොත් වේ, සදා සනාතනික සැපය වේ. සදෙහි සදාකාලික කියන වචනේ සපු නොත් වේ, සදාකාලික සැපය නොවේ. පව් නොකොට විසුම් සත් සපු නොත් වේ. මම නම් පව් කරන්නේ නෑ කියලා මිනිස්සු ඇඟ හොදාගෙන ඉන්නවනේ. පව් නොකර ඉඳීම තුල පමණක් සදාතනික සැපය හම්බ වෙන්නේ නෑ. දැන් සමහර මිනිස්සු කියනවනේ අපි පව් කරන්නේ නෑ. එතකොට බුදුහාමුදුරුවෝ කියනවා පව් නොකර හිටිය පමණින්ම සස්සපු නොත් වේ. සනාතනික සැපේ හම්බ වෙන්නේ නෑ. නිර්වාණය හම්බ වෙන්නේ නෑ. පව් නොකර හිටිය පමණින් නිර්වාණය හම්බ වෙන්නේ නෑ. බලන්න කොච්චර ලස්සනට බුදුහාමුදුරුවෝ එතන පැහැදිලි කරනවද කියලා. කේ කවරෙක් කීහේ කාට කියන්න පුළුවන්ද? කවරෙක් කාහට කියන්න පුළුවන්ද? ඔබලගෙන් එක්කෙනෙකුට තව කෙනෙකුට මෙහෙම කියන්න පුළුවන්ද? තෝ කී මොහොත් පතහොයි. උඹලා කවර මොහොතේ වැටෙහුයි? පතහොයි කියන්නේ වැටහෙයි. උඹලා කාටද කියන්න පුළුවන් උඹලා කොයි වෙලාවෙ මේ විදිහට වැටෙයිද නැද්ද කියලා? කාටද ගැරන්ටියක් දෙන්න පුළුවන් කියලා බලන්න බුදුහාර කොච්චර ලස්සනට ඒක ඇහුවද කියලා. නොත් සත් කිසි සතෙක් නොත් සත් කියලා කිව්වේ එහෙම ගැරන්ටියක් දෙන්න පුළුවන්, එහෙම කියන්න පුළුවන් සත් සත්වෙක් නොත් නෑ නැති වේ. සව් බෙව් සියලුම භවය හේනෙත්ති ඒ හේතු භව නෙත්තියෙන් හේතු ප්‍රත්‍ය වීමෙන් එකට යමිනි යමිනි යනවා. දුක් වේ. ඒ භවයෙන් භවය හැම තැනම මොන ආත්මෙට ගියා දුක් වේ.. පීළන සංකත සන්තාප විපරිණාම කියන මේ දුක්ඛ ස්වභාවය හැම ආත්මයක් තුළම වෙනවා. සප නොත් වේ, සැප නොවෙයි. සසර වාසය කරන තාක්කල් සැපයක් නෑ. මොන ආත්මෙක හිටියත් සපු නොත් වේ, සැපයක් නෑ නෑ, දුක් වේ, දුකමයි තියෙන්නේ සංසාරේ. මෙදුක් නැස්ම, මේ දුක නැසීමම, මේ සංසාර දුක නැසීමම සපු වේ, සැපය වේ. සංසාරේ මේ දුක නැති කරගන්න එක තමයි සැපය වෙන්නේ. යල යල ලයනට උඩට ඉස්පිල්ලක් දාන්න අපට තේරෙනවා එතකොට. යල යල යලි යලි නැවත නැවත ආයිත් ආයිත් යලි යලි භවයේ උපැත්ම දුක් වේ. මේ භවයේ උපැත්ම ජාතිය දුක් වේ, දුක්ඛිතයි. භවයේ ඉපදි ඉපදි යෑම දුක්ඛිතයි. භවයේ උපැත්ම දුක් වේ. කුම්හේ ඉහි කිමෙක් හේතු වේද එයට? මේ භවයෙන් භවය උපදින්න කුම්හේ ඉහි කුමෙක් හේතු වේද ඒකට? ඉහි කිව්වේ ඒකට. තන තනයයි, තයන්න මෘද නයන්න, තන තනයයි, තනයයි කිව්වේ තෘෂ්ණාවයි තණ්හාවයි. එතකොට කිම් මේ ඉහි මේ භවයේ නැවත නැවත උපදින හේතුව මොකද්ද? තණ්හා. තණ්හා ජනේති පුරිසං. බුදුහාමුදුරුවෝ දේශනා කළේ තෘෂ්ණාව නිසායි සත්වයෝ උපදින්නේ. තන එතන නැසම, ඒ තෘෂ්ණාව නැසීමම උපැත්ම නැසම වේ. භවයේ ඉපදීම නසන එකම වේ. තෘෂ්ණාව නැති කිරීමම මේ භව සංසාරය නැති කිරීම වේ. ඒ සම්දහස්, ඒ සඳහා එක් මඟ වේ, එක මාර්ගයයි තියෙන්නේ. තන නසෝ තණ්හාව නසව්, ඒකම මාර්ගයෙන් තණ්හාව නසන්ඩ. භවේ දුක් බවුනේ, භවේ දුක් බවුනේ, භවයේ තියෙන මේ දුක්ඛ ස්වභාවය බවුනේ භාවනා කිරීමෙන් අනිච්ච දුක්ඛ අනාත්ම කියන මේ ත්‍රිලක්ෂණයෙන් දුක් භව දුක් බවුනේ, මේ දුක්ඛ ස්වභාවය බවුනේ භාවනා කිරීමෙන් භව දුක් බවුනේ. එකල සේවනුවේ එහෙම මේ භව තෘෂ්ණාවේ දුක හරියට අවබෝධ කරගත්තොත්, ඒ අවබෝධ කරගත්තකට පස්සේ එකලේ ඊට පස්සේ සේවනුවේ සෝවාන් වේ. එතකොට අර භව දුක ගැන හිතලා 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 දැනගන්න එකට මොකද්ද කියන්නේ? සක්කාය දෘෂ්ටියනේ නැති වෙන්නේ. භවයෙන් භවයෙන් තියෙන දුක හිතනකොට සක්කාය දෘෂ්ටි නැති වෙනවා. සක්කාය දෘෂ්ටි නැති කිරීමම සේවනුවේ සෝවාන් වේ. සක්කාය දෘෂ්ටි නැති කරපු තරමින්ම සෝවාන් වෙනවා. එතිර් වේ. එය ස්ථිරම වේ. සෝවාන් වෙච්ච ගමන් මොකද්ද වෙන්නේ? සෝවාන් මාර්ග ඵලයට පත් වෙනවා. එතිර් වේ. සෝවාන් සිතක් උපන්න ගමන්ම ඊට අනතුරුව සෝවාන් මාර්ග ඵල සිත ලැබෙනවා. එතිර් වේ. එතකොට සෝවාන් මාර්ගයට පත් වෙනවත් එක්කම සෝවාන් ඵලය ස්ථිර වේ. එතිර් වේ. තන තණ්හාව නැත්නම් බැඳීම අන්දන විසා අනුන්ගේ ධනය පිළිබඳව වේවා. දැන් මේ යුද්ධෙන් අයිති කරගන්න යන අනුන්ගේ ධනය නිසා වේවා. කවුරු නිසා වේවා ඒ තණ්හාව නැසු කලේ නැසූ කලෙහි තම වෙත් තමා වෙත තමන්ගේ సంతානය තුළ තන නැස්මේ තණ්හාව නැසීමේ බවුණු කල භාවනාව ඇති කල්හි යුද්ධ කරන්න හිතෙන්නේ නෑනේ. බවුනේ කලේ භාවනා කළ කල්හි සෙදගමේ යා සකදාගාමි මාර්ගයට පත් වේ. අර තණ්හාව නැති කළාම අර අනිත්‍ය දුක්ඛ අනාත්ම භාවනාවෙම යනකොට ඊට පස්සේ මේ එක එක සත්වෝ ගැන තියෙන සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කාමරාග ව්‍යාපාද. කාමරාග ව්‍යාපාද දෙක තියෙන්නේ මොකද්ද? අනුන්ගේ ධනය ගන්නනේ. බලන්න කොච්චර ලස්සනට ඒක බුදුහාම දේශනා කළාද. ඒ අනුන්ගේ ධනය ගන්න තියෙන මේ සටන නතර වුණාට පස්සේ සෙදගමයා. සකදාගාමි මාර්ගයට යනවා. සකදාගාමි මාර්ගයටත් පත් වෙනවා. එතිර්වේ සකදාගාමි මාර්ගයට පත් වෙච්ච ගමන් සකදාගාමි ඵලසිත ඉපදීම නිසා ඒක එතනම තීරණය වේ, ස්ථිර වේ. අකන එලිසේ, අකන එලිසේ අකුණු එළියක් වාගේ, අකුණු එළියක් වාගේ සකදාගාමි වුණත් සැරෙන් සැරේ තණ්හාව මතුවෙවි එනවා. අකන එලිසේ වරේ වර වරින් වර තන ඇත් කලේ අර තෘෂ්ණාව නැවත නැවත එන වෙලාවට ඉන්නි නැංග නැංග කලේ ඒක නැගි නැගි එන කලාවට දැන් තෘෂ්ණාව නැති කළා. තෘෂ්ණාව නැති කළාට පස්සේ තෘෂ්ණාව නැති කරාම රහත් වෙන්න එපා. දැන් තෘෂ්ණාව නැති කරන්න කලින් මේ ඔක්කොගෙම දුක්ඛ සත්‍ය අවබෝධ කළා. සක්කාය දිට්ඨිය නැති වුණා. ඒකෙන් මොකද වෙන්නේ? සෝවාන් වෙනවා. ඊට පස්සේ අනුන්ගේ වස්තු කෙරෙහි තියෙන ව්‍යාපාද දෙක නැති වෙලා ගියා. එතකොට ඒ දෙක නැති වුණාට පස්සේ වෙන්නේ මොකද? සෙද ගැමි වෙනවා. ඒ සෙද ගැමි වුණත් සකදාගාමි කෙනෙක් වුණත් අකුණු එළියක් ගහන්න වාගේ අර පැත්තෙන් අරක නැගලා නැගලා එන එන වෙලාවට අකුණු එළියෙන් අරක නැති කරලා යන්න වාගේ අනුක්‍රමයෙන් නැති වෙවි නැති වෙවි නැති වෙවි ගිහිල්ලා වරේ වර වරින් වර තන ඈත් කලේ තණ්හාව ඇති වුවත් ඉන්නි නැඟ කලේ අර සකදාගාමි සිතින්ම නැගෙන එන කල්හි නොත්ගැම් වේ. නොත්ගැම් වේ කියලා කිව්වේ අනාගාමි වේ. අනාගාමි බවට පත් වේ. එකලේ තන නැත්තොයි. අනාගාමි වුණාට පස්සේ මේ භවය බැරිනොත් අකනිටා ආදී බ්‍රහ්ම ලෝකයේ ගිහිල්ලා හරි තෘෂ්ණාව නැත්තරම නැති වෙනවමයි. එකලේ තන නැත්තොයි තණ්හාව කිසි විටකත් නැති වුණු කල්හි එතිර් වේ. ඒක ස්ථිරසාර වේ. ඒ හා ලැබේ රහත් පද. ඒ සමගම ලැබෙනවා රහත් මාර්ගසිත හා මාර්ග ඵලය රහත් පද. එතිර් වේ. එය තිරසාර වේ. භවය තිරසාර නෑ, රහත් ඵලය තිරසාර වේ. සදෙහි සපු නිවන් දිස. සදා සැපය තියෙන්නේ නිවන් දිස. ඒ රහත් ඵලයෙන් පස්සේ ලැබෙන නිර්වාණය තුලයි. ඔබලා මේ යුද්ධ කරලා ගන්න තණ්හාව තුල නෙමෙයි. ඉන්නි ඒ හේතුව නිසා නොත්පතෝ වේ. කදහ කදහ කියන්නේ කවරදාවත් නොත්පත වේ. අර ඉනිමගෙන් බිමට වැටුණා වාගේ සසරින් වැටෙන්නේ නෑ. සසරට වැටෙන්නේ නෑ. එලොව එතෙර් වේ. ඒකෙන් මේ ලෞකික ලෝකයෙන් එලොව එතෙර් වේ. එතෙර වේ. ඒ සපු ඒකයි සැප. ඉහි ගමේ දන්හු. ඒක සැපයි කියලා ඉහි ගමේ දන්නෝ. එහෙ ගිය අය දන්නවා. අපිට ඕක ඒක සැපයි කියලා කොච්චර කිව්වත් තේරෙන්නේ නෑ. ඉහි ගමේ දන්නෝ. එහෙ ගිය අය තමයි ඒ සැපේ දන්නේ. ඒක නොගිය ඔයගොල්ලන්ට කොච්චර විස්තර කළත් නිවනේ සැපේ තේරෙන්නේ නෑ. නිවන් ගිහින්ම දැනගන්න ඕනේ. ඉහි ගමේ දන්නෝ සදෙහි සමොත් මෙත් බව් නෙවතොහෝ. සදෙහි සමොත් සදා හැම මොහොතේම හැම මොහොතක් මොහොතක් පාසාම මෙත් බවුනේ වසෝ මෛත්‍රී භාවනාවෙන් වාසය කරන්ට. දැන් යුද්ධ කරන අයට කියනවා මෙහෙ නෙමෙයි සැපේ තියෙන නිවනේ. ඒක දන්නේ එහෙ ගියා විතරයි. මෙහෙ ඉන්න අයට ඔය කොච්චරවත් තේරෙන්නේ නෑ. ඒක හින්දා ඔබලා හැමදෙනාම මෙත් බවුනේ වසෝ මෛත්‍රී භාවනාවෙන් යුක්තව වාසය කරන්ට. එතකොට යුද්ධයක් නෑනේ. මෙත් භවේ වසෝ. අන් සත් ඉසා දන් දෙවෝ. අන් සත් ඉසා අන් සත් ඉසා අන්‍ය සත්වයන් උදෙසා දන් දෙවෝ දන් දෙන්න. මේ යුද්ධ කරන අයට අවි ආයුධෙන් ගහන්න එපා. ඒ අන්‍ය මිනිස්සුන්ට උඹලගේ තියෙන සම්පත් වලින් දන් දෙන්න. අන් සත් ඉසා දන් දෙවෝ. බෙවේ මනුවත් රක්නේ බෙවේ සසර ඉන්නකම් මනුවත් රක්නේ මිනිස්සුන්ගේ මේ ආත්ම නසන්න නැතුව ආරක්ෂා කරන්නට.. තෙපි මේ මගේ මේ මගෙහි යා කොට ගිහිල්ලා නිවන් සප ලැබහුවා, නිවන් සැප ලබා ගනිත්වා කියලා හිට බුදුහාමුදුරුවෝ දේශනා කළා. ඔය දේශනාව අර මුලින් සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා ස්වචිත්ත පරියෝදපනං ඒතං බුද්ධාන ශාසනං කියන මේ ගාථාවටයි සමාන වෙන්නේ. දැන් පේනව නේද මේ බුදුහාමුදුරුවෝ යක්ෂ භාෂාවෙන් කරපු මේ දේශනාව කොයිතරම් ගැඹුරුද, කොයිතරම් කෙටියෙන් මේ යුද්ධයකට බැහැලා ඉන්න මිනිස්සුන්ට යුද්ධේ එපා වන විදිහට මේ මිනිස්සු හරි මගට ගත්තද කියලා. දැන් තේරෙනව නේද මහියංගනේදී බුදුහාමුදුරුවෝ වැඩේ හරියටම කළයි කියලා. කිසිම අඩුවක් පාඩුවක් නැති විදිහටම බුදුහාමුදුරුවෝ ඒක අංග සම්පූර්ණවම ධර්ම දේශනා කළා. දැන් එහෙම ධර්ම දේශනා කරලා ඉවර වුණාම මේ යුද්ධයට ආපු එක සමන් දෙවි කෙනෙක් හරියට පැහැදිලි ඔක්කොම සෝවාන් වුණානේ. සෝවාන් වෙලා හිට අපට අනේ ඔබ වහන්සේගේ සිහිවටනයක් දෙන්න කිව්වහම ඔළුව අත ගාලා මොනවද දුන්නේ? කේස ධාතු. ඒ කේස ධාතු නිදන් කරලා මහියංගන සෑය හැදුවා. කවුද හැදුවේ? සුමන දේවගෝත්‍රික රජතුමා. අද අපිට යා සුමන සමන් දෙයියෝ. එතකොට මේ චෛත්‍ය හැදුවා. දැන් සුමන දවන් දෙයියෝ මේ මහියංගනේ හදපු චෛත්‍යය කියන්නේ මහියංගන සෑය කියලානේ. ඔය කවුරුවත් කිව්වද කවදාවත් මේ සෑයට මහියංගන ථූප කියලා? කිව්වද? කවදාවත් කියවෙන්නේ නෑ නේද? අපිට කියවන්නේ මහියංගන සෑය, මියගුණු සෑය කියලා කියවෙන්නේ. එතකොට සෑය තපස්සු භල්ලුකයන්ට දුන්න කේස දාරු දන් කරලා ත්‍රිකුණාමලයේ කිට්ටුව හදපු එකට කියන්නේ සෑය. කාගේ සෑයද? ශ්‍රී සිරිගේ සෑය, සිරි සෑය. සිරි සෑය අද තිරියාය. සිරිගේ කේස දරු දන් කරලා ඝණ්ටාරානුකූලව හදපු සෑය සිරි ඝණ්ට සෑය. අද ඒක හිරිගඩු සෑය. එතකොට බුදුහාමුදුරුවන්ට ඒ කාලේ සිරි සිරි කියලායි කිව්වේ. දැන් සිරිට සිරිගෙන් මේ කේස ධාතු අරගෙන තුන්වෙනි සැරේ ආපු වෙලාවේදී සිරිට ආරාධනා කරනවා ඔබ වහන්සේගේ පිය සටහන තියන්න කියලා අප පාද දෙක. අද වෙනකන් අපි කියන්නේ බුදු පාදේ කියලාද සිරි පාදේ කියලාද? ශ්‍රීගේ පාදේ සිරි පාදේ. සිරි බුදු වෙච්ච බෝධිය සිරි මහ බෝධිය. එතකොට ඒ කාලේ අපේ රටේ කවුරුත් බුදුහාමුදුරුවන්ට කිව්වේ සිරි කියලායි. සිරි කියන වචනය තමයි ස්වස්තිකේ වුණේ. එතකොට ඒක තමයි පස්සේ ශ්‍රී අකුර වුණේ. ශ්‍රී කියලා අකුරක් කිසිම ඇල්ෆබෙට් එකක නෑනේ. ශ්‍රී කියන්නේ බුදුහාමුදුරුවෝ හඳුන්වන්නට තියෙන ලක්ෂණය. හැබැයි බුදුහාමුදුරුවන්ගේ පයෙත් මේ ශ්‍රී ලක්ෂණය තිබිච්ච හින්දා ස්වස්තිකය කියන එක සුබ ලාංඡනයක් වශයෙන් බුදුහාමුදුරුවෝ ඉපදෙන්න ඉස්සර කාලවල ඉඳන් මේ ලෝකෙ මිනිස්සු අතර තිබුණා. එතකොට ඒ ශ්‍රී කියන එක අපේ බුදුහාමුදුරුවන්ට පාවිච්චි වුණා දිගටම. දැන් සිරිසෑය, සිරියාය, එතකොට සෑගිරිය. සෑය මේ සෑය කියන වචන ගැන මම හොයන් යනකොට ක්‍රිස්තු පූර්ව දෙවෙනි සියවසේ ලියපු දම්පියාටුවා ගැටපතේ සේයි සෑයි සෑ කියලා තියෙනවා. සේයි ඒ විදිහට සේයාවක් හදන එක. සෑයි සෑයි වුණා. ඊට පස්සේ සෑයි කියන එක සෑ වුණා. බුදුහාමුදුරුවෝ යම් සමාධියකින් නම් මෙතන වැඩ හිටියේ ඒ විදිහට බඳ හදලා ඒ විදිහට බෙල්ල හදලා දේවතා කොටු හදලා ඒ විදිහට බුදුහාමුදුරුවන්ගේ කොත් කැරැල්ල ඔළුව හදලා සේයි අනුරූපයක් හරි ගැස්සුවා. කෙහෙදාරු නිදන් කරලා බුදුහාමුදුරුවෝ හිටපු විදිහට අනුරූපයක් හැදුවා. ඒක සේ. ඒ සේ එක සෑ. මිහිඳු හාමුදුරුවෝ ආවට පස්සේ ථූප කියන වචනේ මෙහෙට පුරුදු වුණේ. ඇයි බුදුහාමුදුරුවෝ පිරිනිවන් පාන වෙලාවනේ ථූපාරහ පුද්ගලයෝ මහා පරිනිර්වාණ සූත්‍රයේ දේශනා කළේ ථූප කියන වචනේ. ඉන් පස්සේ තමයි මෙහෙ ථූප ථූප ථූපාරාමෙන් පස්සේ තමයි ථූපාරාම කියන වචනය. පැරණි වචනේ සෑ සෑගිරිය මිහින්තලයට කියන්නේ. එතකොට ඔය සෑ කියන වචනේ තියෙනවා. දැන් මේගොල්ලෝ යක්කුද මිනිස්සුද? මේ බණ යක්කුන්ට නම් තේරෙන්න බෑ, මිනිස්සුන්ටමයි තේරෙන්නේ. ඒක තේරුම් ගන්න හොඳම සාධකයක් ඊයේ රෑ මං දැක්කා. ඒක මං කලින් දැනගෙන තිබුණා. ඊයේ රෑ මගේ ඇහැටම දැක්කා. මේ කටුගෙට ගිහින් බලන්න මේ පැරණි සෑය තුල තිබිච්ච ඇඳලා තිබිච්ච චිත්‍ර ලාංඡන අරන් තියලා තියෙනවා කටුගේ. ඔයගොල්ලෝ ඉවර වුණාම ගිහින් බලන්න. චිත්‍රීකරණං චෛත්‍යං කියලා හිට නිරුක්ති කරන්නේ. චිත්‍ර අඳින හින්දා ඒකට චෛත්‍ය කියනවයි කියලා. මුල් කාලේ පුරාවිද්‍යාඥයෝ කිව්වා මොන පිස්සද මේ පේන්නේ නැතන චිත්‍ර අඳින්නේ කියලා. රුවන්මැලි සෑයේ ථූප වංශේ තියෙනවනේ ඇතුලේ චිත්‍ර ඇඳයි කියලා මේ විදිහට. ඕක බලලා හිට ඒ කාලේ ඔය ඉස්කෝලවල ගුරුවරු එහෙම කියනවා මේ මොන බොරු කතාද පේන්නේ නැත්තන් වල චිත්‍ර අඳින්නේ මොන පිස්සුද කියලා. මහියංගනේ මේ චිත්‍ර මතු වුණාට පස්සේ තමයි ඒ වචනේ නතර වුණේ බොරුවක් නේ කියන එක දැන් ඇත්තක්. චිත්‍ර අඳින හින්දා චිත්‍රීකරණං චෛත්‍යං. එතකොට චෛත්‍ය කියලා කියන්නේ ඇතුලේ චිත්‍ර අඳින හින්දා සෑය කියන්නේ ඒ සමාධියෙන් හිටපු ආකාරයට සේයාවක් හදන හින්දා. දැන් සෑ චෛත්‍ය කියන වචන දෙක තියෙනවා. ථූප ස්තූප කියන එක අපි දන්නවා. දැන් ඒ විදිහට සෑයවල් හදලා චිත්‍ර හදලා දැන් ඒ චිත්‍ර දැක්කහම තේරෙනවා යක්කු නම් කවදාවත් එච්චර ලස්සන චිත්‍ර අඳින්නේ නෑ. ගිහින් බලන්න. හොඳ බුද්ධිමත් ලස්සන රූප තියෙන්නේ ඒකේ. ඒ කාලේ හිටපු අයගේ රූප කොච්චර ලස්සනද කියලා. එහෙනම් අපි මේ හිතන් ඉන්න යක්කු නෙමෙයි. ඒ හින්දා අද අපි මේ යක්කු වගේ පේන්නේ. අපි නම් හරියට කෙට්ටු වෙලා බොට්ටු වෙලා යක්කු වගේ ඉන්නවා. ඒ කාලේ හොඳ ලස්සනට ඉඳලා තියෙනවා මිනිස්සු. ඒ හින්දා අපිටත් මේ බුදු බණෙන් කවදා හෝ මේ සසර දුකින් නිදහස් නිවන් සම්පත් ලැබේවායි කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. එත්තාවතා ච අම්මේහි සම්පදම් පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතා ච අම්මේහි සම්පදම් පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතා ච අම්මේහි සම්පදම් පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. 2600 වැනි ශ්‍රී සම්බුද්ධත්ව ජයන්තිය නිමිත්තෙන් දෙරණ පදනම විසින් දෙහිඅත්තකණ්ඩිය ගල්වල කඳුර මහවැලි ගොවිපොළේදී පාරම්පරික වී ප්‍රභේද 74කින් යුත් ගොයම් තොරණක් නිර්මාණ කරනුයෙන් අනතුරුව එම ගොයම් තොරණේ අග්‍ර ශස්‍යයෙන් ඓතිහාසික මහියංගන සෑය අභියසදී ක්ෂීර පායාස 73කින් සුසැදි තෙසැත්තෑ ඥාන පින්කමක් ප්‍රධාන පරිවාර පින්කම් පෙළක් 2011 සැප්තැම්බර් මස 16 වෙනිදා සහ 17 යන දිනයන්හිදී සිදු කරන ලදී. එම පින්කම් මාලාවේ සමාප්ති ධර්මදේශනය ලෙස ගංගොඩවිල පුෂ්පාරාමාධිපති පෝගොඩ මහා විහාරාධිපති ශාස්ත්‍රවේදී ගෞරව ශාස්ත්‍රපති ආගම ශාස්ත්‍රීය පණ්ඩිත දර්ශන ශාස්ත්‍රීය පණ්ඩිත ත්‍රිපිටකාචාර්ය පූජ්‍ය කහටපිටියේ පඤ්ඤාසාර ස්වාමීන් වහන්සේ විසින් ඓතිහාසික මහියංගන සෑරදුන්ගේ සලපතල මළුවේ සිට පවත්වන ලද ධර්ම දේශනාවටයි ඔබ ඒ සවන් දුන්නේ. බුදුන් වහන්සේ මීට වසර 2600කට පෙර මහියංගනයට වැඩමවා එකල මහියංගන ප්‍රදේශය පාලනය කරන ලද යක්ෂ, දේව, නාග ආදී වංශිකයින්ට ඔවුන්ගේ භාෂාවෙන්ම දේශනා කරන ලද ධර්මය රන් පත්තිරුවක සුරැකීව තිබී නැවත සම්බුද්ධාගමනයෙන් වසර 2600කට පසු පවත්වනු ලැබූ ධර්ම දේශනයටයි ඔබ ඒ සවන් දුන්නේ. ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ රේඩියෝ දමාන ගුවන් විදුලියේ උතුම් වූ ධර්ම දානයක් ලෙසයි.